මෙම වැඩසටහන සඳහා බැතිබර දායකත්වය දනු ලබන්නේ සිංගප්පූරුව ධම්මදූර සමිතියේ සියලුම සාමාජිකවන් විසින්. ඔවුන්ගේ අරමුණ වන්නේ සියලු සම්‍යක් දෘෂ්ටික දෙවියන් මේ පින් අනුමෝදම්ව ගෞතම බුදුසසුන රකිත්වා මිසදුටු බලවේග දුරු කෙරෙත්වා දේශකයණන් වහන්සේට නිදුක් නිරෝගී සුව චිරජීවනය සමගින් පතන්නා වූ බෝධියෙන් සුවසේ නිවන් අවබෝධවීම පිණිසත් මේ සඳහා නන්නයුරින් ආධාර උපකාර කරන්නා වූ සිංගප්පූරුව ධම්මදූර සමිතියේ සියලු දෙනාටත් ඔවුන්ගේ පවුල්වල සැමටත් සසර කෙටිකරගෙන අෂ්ට දුෂ්ටක්ෂණයෙන්ද පංචවිධ අන්තරායෙන්ද සතර අපායෝත්පත්තියෙන්ද මිදී ඉතා ඉක්මනින් සුවසේ මාර්ගඵල නිවන් අවබෝධය පිණිසත් සියලු දෙනා නමින් මිය පරලොව ගිය ඥාතීන්ට පින් අනුමෝදන්වීම පිණිසත් සියලු සත්වයින්ට සුවසේ ධර්මාවබෝධය වී මාර්ගඵල නිවන් පිණිසත් හේතුවාසනා වේවා. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි සදහවත් පින්වත්නි, වර්ෂයක උදාවෙන වාසනාවන්තම මාසේ අපි දැන් මේ ගත කරන්නේ. හැම මාසෙකම උදාවෙන පුන් පොහොය අතර පින්වත්නි, අපිට පින්බර අපේ හිතට ගොඩාක් සතුටක් දැනෙන, අපි බලාපොරොත්තුවෙන් ඉන්න පුණ්‍යවන්තම පුන් පොහොය අද දවස. මේ උතුම් වෙසක් පුන් පොහොය දවස පින්වත්නි, අපේ ජීවිතේට අපි සමහර වෙලාවට වෙනදාට වඩා සතුට උපද්දගත්තු, වෙනදට වඩා ප්‍රීති වෙන දවසක් බවට පත් කරගෙන තියෙන ආකාරය අපිට පේනවා. ඔය ඇත්තන්ට මම අද දවසේ මේ කියා දෙන දේශනාවට ප්‍රථමයෙන් පුංචි අවවාදයක් කරන්නට කියලා හිතුවා. වෙසක් පොය දවසේ පින්වත්නි, අපි අරමුණු කරගන්න කරුණු තුනක් තියෙනවා මංගල්‍ය හැටියට. ඒ තෙමගුල අපේ සිද්ධාර්ථයන් වහන්සේගේ උපත, සම්බුද්ධත්වය, ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණය. දැන් මේ කරුණු තුනම පින්වත්නි එක දවසක යෙදුනම ඔය ඇත්තන්ට මේ දවස කොයි විදිහටද ගත කරන්න ඕනේ, මේ දවසේ මොකද්ද ඔයත් හිතන්න ඕනේ, කරන්න ඕනේ කියන එක ගැන අපි මුලින්ම අවවාදයක් හැටියට සිහි තියාගමු. ඔබට මතක ඇති පින්වත්නි, පහුගිය දවසක ගල්කිස්ස පැත්තේ දුම්රියකට හසු වෙලා දැරියන් දෙදෙනෙක් මිය ගියා. මේ දැරියන් දෙදෙනා ඒ එක දැරියකගේ පෙම්වතෙකුගේ උපන්දිනය වෙනුවෙන් ඒ උපන්දින සාදයට සහභාගී වෙන්නට යනකොටයි මිය ගියේ කියන එක අපි දැනගත්තේ. අපිට දැනගන්න ලැබිච්ච විදිහට පින්වත්නි, මේ දැරියන් වාහනෙන් බැස්සට පස්සේ මේ අය දකිනවා තමන්ගේ ඒ අදාළ දැරිය කියනවා එයාගේ පෙම්වතා ඈත එනවා කියලා. ඒ පෙම්වතා ඈත එනවා දැක්කට පස්සේ මේ දෙන්නට ඕනුණා පෙම්වතාට පේන්නේ නැති වෙන්න හැංගෙන්න. ඇයි මේ දෙන්න හදන්නේ ඒ පෙම්වතාට සර්ප්‍රයිස් එකක් විදිහට, එයාව පුදුම කරවන, සතුටු කරවන විදිහට මේ පෙම්වතාගේ යාළුවෝ සංවිධානය කරපු සාදෙකට නොහිතූ මොහොතක නොහිතූ විදියට මේ දෙන්නා ආවා කියන එක දැනගන්න සලස්සන්න. ඒ නිසා
මේ වැඩේ සාර්ථක වෙන්න නම් මේ වෙලාවේ පෙම්වතා දැකලා බෑ. අන්න ඒ නිසා පෙම්වතා එන බව දැකම ඒ වගේම ඒ පෙම්වතාට නොපෙනී ඉන්න ඕන කමටම දුම්රිය එන බව දකිද්දිත් දුම්රිය එන අතරේ දුම්රිය එතනින් යන අතරේ කොහොම හරි හැංගිලා ඉන්න පුළුවන් කියලා හිතාගෙන පැන්නා කියන එක අපි දැනගත්තේ. අපිට මේ සිදුවීම පින්වත්නි මොන අයුරින් සිදු වුණාද කියන එක කෙසේ වෙතත් මේ දැනගත්ත කරුණත් එක්ක හිතන්න තියෙන දෙයක්. මේ වෙසක් පුන් පොහොය දවසේ ඔබට මේ කාරණේ මම කියන්නේ හේතුවක් ඇතුවයි. ඒ මොකද අපි දන්නවා පින්වත්නි දැන් මේ කතාව ওই විදිහට නම් උනේ එකම දවසේ පෙම්වතාගේ උපතයි පෙම්වතියගේ විපතයි එකම දවසේ. එතකොට පෙම්වතාගේ උපතයි පෙම්වතියගේ විපතයි කියන දෙකම එක දවසේ වුණා කියලා කියන්නේ. ඔබ හිතන්න දැන් මේ පෙම්වතාට එදා දවසේ සාදයක් පවත්වන්න බෑ. එදා දවසේ තුල සාදේ සම්පූර්ණයෙන්ම අවලංගුයි. මේ මරණෙත් එක්කම ඒ අය ශෝක වුණා. ඊළඟ අවුරුද්ද දැන් ලබන 2017 වර්ෂයේ ඔය කියන පෙම්වතාට පින්වත්නි උපන්දිනේ දවස් වෙනකොට හරියටම තමන්ගේ පෙම්වතියගේ අවුරුද්දේ දානේ. එතකොට අවුරුද්දේ දානේ නිසා ඒ පෙම්වතාට එදා දවසෙත් සාද තියන්න බෑ තමන්ගේ පෙම්වතිය මතක් වෙනවා. අපි කියමු මේ පෙම්වතා හරිය ආදරණීය පෙම්වතෙක් නම් එයාට සිහි වෙනවා මේ පෙම්වතිය මං වෙනුවෙන් තමයි මැරුණේ. මාව සතුටු කරන්න ගිහින් තමයි මැරුණේ. එතකොට මාව සතුටු කරන්න ගිහින් ඒගොල්ලෝ ජීවිතේ නැති කරගත්තා කියනකොට මේ පෙම්වතාට ඒ ගැන දැනෙනකොට පින්වත්නි පෙම්වතාට කිසිම උපන්දිනයක් දවසේ සාද තියලා විනෝද වෙන්න බෑ. ඇයි ඒ සාද විනෝදි තියන්න බෑ. යාගේ හිතට මතක් වෙනවා අද වගේ දවසක තමයි මං වෙනුවෙන් මේ තරම් ආදරය කරපු යා නැති උනේ කියලා. ඒ දෙකම සිහි වෙනකොට ඒ කියන්නේ තමන්ගේ උපන්දිනෙත් මගේ පෙම්වතියගේ විපතත් අද දවසේ කියලා සිහි වෙනකොට මේ පෙම්වතාට කරන්න වෙන්නේ හරිනම් මෙන්න මේ වගේ එක්කෝ දානයක් දෙනවා. දානෙ දීලා පින්වත්නි තමන්ගේ මියගිය පෙම්වතිය වෙනුවෙන් ඒ පින අනුමෝදන් කරන්න පුළුවන්. ඒතර පින පෙම්වතියට අනුමෝදන් කරන අතරේ තමන්ගේ උපන්දිනයටත් ඒක ආශිර්වාදයක්. ඒතර ආශිර්වාදෙත් බලාපොරොත්තුෙන් පෙම්වතියටත් පින් දෙමින් මේ තරුණයාට සිද්ධ වෙන්නේ පුණ්‍ය කටයුත්තක දෙන්න. ඒ හැම අවුරුද්දකම තමන්ගේ උපන්දිනේ දවසේ. ඔබ හිතන්න මේ වගේ තමයි පින්වත්නි අද වෙසක් පුන් පොහොය දවසත් අපිට දකින්න වෙන්නේ. වෙසක් පුන් පොහොය දවසේ සිද්ධාර්ථයන් වහන්සේ ඉපදුනහම දෙව්ලොව දෙවිවරු අප්‍රමාණ සතුටු වෙලා තියෙනවා. කුද්දක නිකායේ නාලක සූත්‍රය ඒ වගේ හොඳට පැහැදිලි වෙනවා. සිද්ධාර්ථයන් වහන්සේ ඉපදීමත් එක්ක සතුටු වෙන දෙවියන් දැකලා තමයි දෙව්ලොවට ටික මොහොතකට ගිය අසිත තවුසා ඒ ප්‍රීති වෙන හේතු ඇහුවම ඔන්න දැනගත්තා සිද්ධාර්ථයන් වහන්සේ මේ සිදුහත් කුමාරයා ආන් ඉපදිලා ඉන්නවා කියලා. කොහෙද? සුද්ධෝදන මාලිගාවේ. අසිත තවුසට එතකොට මතකුනේ ඉතින් සුද්ධෝදන කියන්නේ මගේ ගෝලයෙක්නේ. එහෙම හිතලා පින්වත්නි අසිත තවුසා ඒ වෙලාවෙම සුද්ධෝදන මාලිගාවට එන්නේ. ඒ ආපු ගමනේදී තමයි අර ජටාවේ පාවදින්නේ. ඉතින් දැන් ඔය සිද්ධිය තියෙන්නේ සූත්‍ර පිටකේ සුත්ත නිපාතේ නාලක සූත්‍රේ. එතකොට දැන් ඔය සිදුවීමත් එක්ක අපිට හිතන්න වෙනවා දෙවිවරු සතුටු වෙලා තියෙනවා, ප්‍රීතිഘോഷා කරලා තියෙනවා, විනෝද වෙලා තියෙනවා. ඔය විදියට සම්බුද්ධත්ව ලබා ගන්නකොටත් විනෝදුණා, සතුටුණා. හැබැයි පින්වත්නි ඒ කරුණු දෙකම අරමුණු කරගෙන සතුටු වුණාට අපි දකින්නට ඕනේ පරිණිරවාණයත් එක්ක සතුටුුනේ නැහැ. පරිණිරවාණෙත් එක්ක ප්‍රීති උනේ නැහැ. පරිණිරවාණ මොහොතේ සාමාන්‍ය දෙවියන් ස්වාමින්වහන්සේලා පමණක් නෙමෙයි සෝතාපන්න වෙච්ච ආනන්ද හාමුදුරුවෝ හඬනවා. ඒ වගේම පින්වත්නි රහතන් වහන්සේලා රහත් වෙලා හිටියත් උන්වහන්සේලා හොඳටම දන්නවා මේ පරිණිරවාණයට පත් වෙනවා කියන මංගල්‍යයක්. දැනදැනත් පින්වත්නි රහතන් වහන්සේලාත් බොහෝ විට කලේ මොකද්ද? සංවේග වුණා. ඉතින් ඒ නිසා අපිට හිතන්න දෙනවා ඒ වෙසක් පොයෙන් පස්සේ උදා වෙච්ච හැම වෙසක් පොයකම බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු බව සිහි වෙන්නේ. දෙවිවරුන්ට පින්වත්නි තාමත් වෙසක් පොය දවසත් එක්ක අද වගේ දවසකනේ අපේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ අත්හැරිය කියන එක සිහි වෙනකොට දෙවියන්ට දුකයි. ඉතින් රහතන් වහන්සේලාත් සංවේග වුණා නම් උන්වහන්සේලාවත් ප්‍රීති උනේ නැත්තම් සාමාන්‍ය අය ගැන අහන්න දෙයක් නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ ඇහැට දැක්ක දෙවිවරුන්ට තාමත් දුක දැනෙනවා නම් වෙසක් පොයට. පින්වත්නි ඒ දෙවිවරු අද නිකන් කොහොමද කොළඹ පැත්තේ ආවොත් එහෙම. ඒ කියන්නේ ওই විදියට දුක් වෙන දෙවිවරු
කොළඹට ආවොත් එහෙම මේ කොළඹ යමම් බණ්ඩෝ එසක් බලන්න කියලා කරන දේවල් දකිනකොට මෙහි සිද්ධ වෙන නොඑක් සැනකිලි ස්වභාවයේදී මිනිස්සු විනෝද වෙන විදිය නලා පිඹ ඩොල්කි ගගහ ලොරි වල ට්‍රක් වල ලෑන්ඩ් මාස්ටර් වල නැගලා කෑ ගගහ පාරවල් පුරා යනවා දකිනකොට හිතට දරා ගන්න බැරි සංවේගයක් දෙවියන්ටයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු එක සිහි වෙන එක අමතක වෙලා මේ මිනිස්සු මේ කරන දේ දැකලා ඊට වඩා දෙවියෝ සංවේග වෙයි කියලා අපිට හිතෙනවා. ඇයි පින්වත්නි මේ ලෝකේ ආගම් වල ඔයත් හිතන්න ඕනම ආගමක ශාස්ත්‍රූවරයෙක් නැති වෙච්ච දවසේ ශාස්ත්‍රූවරයා ලෝකේ අතහැරපු දවසේ ඒ ආගමේ ශ්‍රාවකයෝ සතුටු වෙන්නේ නැහැ. අපි දන්නවා කතෝලික දහම තුල ඒ දහම අදහන කතෝලික බැතිමතුන් ඒගොල්ලන්ට අදාළ දවසක් තියෙනවා යේසුස් වහන්සේ කුරුසෙට එන ගහපු. මහා සිකුරාදත් එක්ක ඇත්තෝ අරමුණු කරගෙන ඒ දින ගණනාවෙම යේසුස් වහන්සේගේ කුරුසේ එන ගහපු බව මතක් කරමින් පින්වත්නි එයාලා පුළුවන් තරම් විනෝද කටයුතු ඈත් කරනවා. මම දන්න සමහර කතෝලික ඇත්තෝ ඉන්නවා අපිව සමීපව ඇසුරු කරන. ඒගොල්ලෝ සමහර කෑම වේල් පව අත්හරිනවා යේසුස් වහන්සේ අද වගේ දවසක කුරුසේ එන ගැහුවා කියලා. ඒ වගේම ඉස්ලාම් ඇත්තොත් ඒ ඇත්තොත් නබිතුමා නැති වෙච්ච දවස් සිහි කරගෙන ඒගොල්ලෝ ප්‍රීති වෙන එක අතහැරලා දාලා වෙනමම ඒ වෙනුවෙන්ම කැප වෙලා කටයුතු කරනවා. මේ ලෝකේ මට පේන විදියට එකම දහම තමයි තමන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ ලෝකේ අතහැරපු දවසේ ඒ ශ්‍රාවකයෝ එකතු වෙලා නටලා නලා පිබලා ඩොල්කි ගහලා විනෝද වෙන එකම ආගම පින්වත්නි මේ ලෝකේ තියෙන. ඒ අපේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල මෙච්චර අවබෝධයෙන් කටයුතු කරන්න ලැබුණා නම් මේ ශ්‍රාවකයෝ අනිත් ආගම් වල බැතිමතුන්ටත් ආදර්ශයක් වෙන්න ඉන්න ඕනේ නම් එහෙම අපිට මොකද්ද මේ උනේ කියලා අපි අද දවසේ සිහි කරගන්නට ඕනේ. හැබැයි මේකෙදි මම ඔයයන්ට දැන් මේ විනෝද වෙලා නටලා ගයලා සින්දු කියන එක එපා කියන එක කියද්දී මම අදහස් කරන්නේ පින්වත්නි ඔයයන්ට එහෙමනම් අඬන්න කියලා. මේ hina වෙන්න නටන්න දවසක් නෙමෙයි කියන එකේ තේරුම අඬන්න කියන එක නෙමෙයි. මොකද්ද එහෙනම් කරන්න ඕනේ? මේ වෙසක් පුන් පොහ දවසේ අද වගේ දවසකම පින්වත්නි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න බොහෝම ආසන්න මොහොතේ ස්වාමීන් වහන්සේලා හඬ ඉන්න ගම හඬන ස්වාමීන් වහන්සේලා අතරේ පොඩි විවේචනයකුත් ගියා. කාගෙනද? එක්තරා හාමුදුරු කෙනෙක්. උන්වහන්සේගේ නම ධම්මාරාම. මේ ධම්මාරාම කියන හාමුදුරුවෝ එතන පිරිනිවන් මංචකයට චුට්ටක් ඈතින් තියෙන ගහක් මුල වාඩි වෙලා මේ හාමුදුරුවෝ භාවනා කරනවා. ඒ හාමුදුරුවන්ගේ භාවනා කරන එක දකිනකොට පින්වත්නි අනිත් හාමුදුරුවෝ කල්පනා කරා එයාට කිසි ගාණක් නැහැ. මේ බුදුරජාණන් වහන්සේ තව චුට්ටකින් පිරිනිවන් පාන්න හදනවා. උන්වහන්සේ පිරිනිවන් පාන එක අපිට පුදුම විදියට දරා ගන්න අමාරුයි. උන්වහන්සේව තව සුළු මොහොතයි දකින්න තියෙන්නේ, කතා කරන්න තියෙන්නේ, උන්වහන්සේගේ හඬ අහන්න තියෙන්නේ. උන්වහන්සේගේ හඬ ඇහෙන මේ පුංචි වෙලාවෙවත් මෙයාට කිසිම ගාණක් නැහැනේ. එයාගේ වැඩ. ඔය භාවනාව කරන එක ඕක කොයි වෙලාවෙ කරගන්න බැරිද? මේ විදියට පින්වත්නි කතා වෙනකොට මේක අපේ මහා කාරුණිකයන් වහන්සේට ඇහුණා. උන්වහන්සේ මේ සංඝයාට කියනවා මහණෙනි ඔය ධම්මාරාම ගහක් මොලකට වෙලා කරන්නේ මොකද්ද කියලා ඔබ දන්නවද? ධම්මාරාමගේ හිතේ අදහසක් තියෙනවා මහණෙනි. ශාස්ත්‍රුන් වහන්සේ පිරිනිවන් පාන්න කලින් උන්වහන්සේට ගිහිලා ප්‍රකාශ කරන්න තිබ්බනම් ස්වාමීනි ඔබ වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙච්ච විමුක්ති ඵලේ මමත් ඇති කරගත්තා. මමත් ස්වාමීනි ඔබ වහන්සේගේ ලයේ උපන් දරුවෙක් බවට පත් වුණා. මමත් ස්වාමීනි ඔබ වහන්සේගේ ධර්මය අවබෝධ කරගත්තා කියලා උන්වහන්සේ ජීවත්ව ඉද්දි ජීවමාන වෙද්දි මේ පිරිනිවන් පාන්න පෙර උන්වහන්සේ ළඟට ගිහිල්ලා මට ප්‍රකාශ කරන්න තිබ්බනම් කියලා ඔය මගපල ලබන්නට වීරියක් ඇති කරගෙනයි ධම්මාරාම භාවනා කරන්න කිව්වා. මගේ පිරිනිවන් පෑමම සිහි කරගෙන තමයි කෝ ඒ කරන්නේ. ඒ ධම්මාරාම තුල තියෙන අප්‍රමාදයකෝ මම සතුටු වෙන්නේ. එහෙම මිසක් මේ මං අද පිරිනිවන් පානවා කියලා ඔය ඇත්තු මෙතෙන්ට එකතු වෙලා හඬා ඉන්න එක මම සතුටු වෙන දෙයක් නෙමෙයි කිව්වා. ඔබත් ධම්මාරාම වගේ වෙන්න කිව්වා. අප්‍රමාදී වෙන්න කිව්වා. එවැනි ශාස්ත්‍රුන් වහන්සේ නමකගේ දහමක් පින්වත්නි අපිට තියෙන්නේ. එහෙනම් උන්වහන්සේ අද දවසේ අපිට කිව්වේ hina වෙන්න එපා කියලා මේ අඬන්න එහෙම නෙමෙයි. වැළපෙන්න ශෝක කරන්න නෙමෙයි. උන්වහන්සේ අපිට කිව්වේ උන්වහන්සේගේ පිරිනිවන් පෑම සිහි කරගෙන අප්‍රමාදී වෙන්න කියලා. මම ඔයත්තන්ට කිව්වා පින්වත්නි අර ගල් කිස්සේ මියගිය දරුවන්ගේ ඒ පෙම්වතාටත් අවුරුද්දක් පාසා තමන්ගේ පෙම්වතිය මියගිය දවසයි තමන්ගේ උපන්දිනේ දෙකම සිහි කරලා කරන්න වෙන්නේ පුණ්‍ය කටයුත්තක යෙදෙන එකයි කියලා.
ආන් ඒ වගේ අපිටත් වෙසක් පොය දවසේ කරන්න වෙන්නේ එහෙනම් විනෝද වෙවි නටනටා සින්දු කියන එක නෙමෙයි. මේක පින්වත්නි දවස් 365 ගත්තට පස්සේ මිනිස්සු මහා සතුටට වැඩියෙන්ම භාවිතා කරන දවස බවට පත් වෙලා මොන අවාසනාවක්ද මේක. ඔබ බලන්න ජනවාරි මාසේ දවස් 31ක් තියෙනවා. ওই 31 නෑ වෙසක් පොය තරම් නලා පිඹ ඩොල් කික් ගහ නටන දවසක් මිනිස්සු ඔක්කොම එකට එකතු වෙලා. පෙබරවාරියේ තියෙන දවස් 28ක් හෝ 29ක්. ඔතනත් නෑ ওই තරමට විනෝද වෙන දවසක්. ඒ වගේම අපි දන්නවා මාර්තු මාසේ දවස් 31ක් තියෙනවා. ඔතනත් ওই තරමට විනෝද වෙන දවසක් නෑ. අප්‍රේල් මාසේ දවස් 30 තුල සමහරලාට අවුරුදු දවස්වලවත් මේ තරමට ඩොල් කික් ගහ නලා පිඹ බලන්න පාරවල් ගානේ සතුටු වෙන දවසක් ඇත්තේ නෑ. ඊළඟට වෙසක් මාසේ අපි දැනට තියලා බලමු පොසොන් මාසෙත් තියෙනවා දවස් 30ක්. පොසොන් මාසේ දවස් 30වත් මේ තරමට මිනිස්සු නටන විනෝද වෙන්න සැනකෙලි වෙච්ච දවසක් නැහැ. ඊළඟට ජූලි මාසේ ඇසළ මාසෙත් මේ තරමට විනෝද වෙන සතුට වෙන දවසක් නැහැ. එතනක් තියෙනවා දවස් 31ක්. ඒ දවස් 31ෙත් එහෙම දවසක් නැහැ. ඒ වගේම අගෝස්තු මාසෙත් දවස් 31ක් තියෙනවා. ওই දවස් 31ෙත් නැහැ පින්වත්නි මේ තරමට නටන ගායන විනෝද වෙන සැනකෙලියක් වෙච්ච දවසක්. සැප්තැම්බර් මාසෙත් දවස් 30ක් තියෙනවා. එතනත් ওই තරම් නටන දවසක් නැහැ. ඔක්තෝබර් මාසේ දවස් 31ක් තියෙනවා. ඔතනත් ওই තරමට නටන ගායන දවසක් නැහැ. නොවැම්බර් මාසේ දවස් 30ක් තියෙනවා. එතනත් එච්චර දවසක් නැහැ. දෙසැම්බර් මාසේ ගත්තාම පින්වත්නි එතන දවස් 31 තුල 31 වෙනිදා ඔන්න නටන්න ගායන්න පුළුවන්. ඒ වගේම අපි දන්නවා නත්තල් දවස 25 වෙනිදා ගත්තම ඒකේ විනෝද වෙන්න පැහැදිලිව පුළුවන් බවක් තියෙනවා ඒ ඇත්තන්ට. මොකද ඒක උපතක් සම්බන්ධ දවසක්. එහෙම දවසකවත් ඒ ඇත්තවත් පින්වත්නි මේ තරමට පාරවල් වලට එකතු වෙලා සැනකෙලියක් වගේ නටනටා ගය ගයා සින්දු කිය කිය නලා පිබෙන මෙහෙම ගතියක් නැහැ. එහෙම බලනකොට මේ අවුරුද්දේ දවස් 365ක් හෝ 66ක් වෙන දින සියල්ලෙම වැඩිම ලාංකිකයෝ එකට එකතු වෙලා සැනකෙලියක් වගේ පවත්වන පොදුවේ එකට එකතු වෙන සැනකෙලියක් වෙච්ච නටන දවස මේ අද දවස. අද දවසේ පින්වත්නි ඔය ඇත්තෝ ඒ පෞකාර වැඩේට සම්බන්ධ වෙන්නට එපා කියලා මේ උදේම ඔබට පණිවිඩයක් හැටියට සිහිපත් කරනවා. ඔබට එහෙනම් අද දවසේ ශාස්ත්‍රුන් වහන්සේ දුන්න අවවාද සිහි තියාගෙන පිරිනිවන් පෑමට මොහොතකට පෙර වදාළ පරිදි අප්‍රමාදී වීමම අරමුණු කරගෙන පින්වත්නි ඔබ අද දවසේ කටයුතු කරන්න. ඔබට ඒ සඳහා අද දවසේ ආර්ය සත්‍ය අහන්න පුළුවන් නම් ආර්ය සත්‍ය අවබෝධ කරන්න පුළුවන් නම් ඔබ පින්වත්නි බොහොම දක්ෂයෙක් වෙනවා. මා ඔබට සිහිපත් කරනවා බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා ඔබ සිහි කරන්න. අද දවසේ උන්වහන්සේ මේ ලෝකෙට පහළුනේ මොකටද? උන්වහන්සේ අද වැනි දවසක වෙසක් පොන් පොහොය දවසක අවබෝධ කරගත්තේ මොකද්ද? උන්වහන්සේ අද වගේ දවසක අවබෝධ කරපු ධර්ම නිසාම අද වගේම දවසක පිරිණිවුනේ කොහොමද? මේවා අපි සිහිය තියාගෙන කල්පනා කරලා අද ඔබට මම හිතුවා ඒ ගැන කියලා දෙන්නට ඕනි කියලා. ධම්මචක්කප්පවත්තන සූත්‍රය අපි ඇසල පොයත් එක්ක තමයි සිහි කරන්නේ. මොකද ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ වදාළේ ඇසල පොහොය දවසක නිසා. හැබැයි පින්වත්නි ඒක ශ්‍රාවකයන් උදෙසා ඇසල පොහොය දවසේ කියා දුන්නට මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ තියෙන්නේ මොකද්ද? මේ සූත්‍රය තුල හරිම පැහැදිලිව තමන් වහන්සේ අවබෝධ කරගත්ත ධර්මයේ මොකද්ද කියන වගේ තහවුරුව තේරුම් කරලා දීලා තියෙනවා බොහොම පැහැදිලි කරුණු සහිතව. මුලත් සුන්දරයි, මැදත් සුන්දරයි, අගත් සුන්දරයි ධම්මචක්කප්පවත්තන සූත්‍රය. ඉතින් මට හිතුණා දැන් මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රය තුලින් මතු කරගන්න ඔයත්තන්ට තේරුම් කරලා දෙන්න උතන තියෙනවා බුදුරජාණන් වහන්සේ මේ වෙසක් පොහොය දවසේ අවබෝධ කරගත් ධර්මයේ ආකාර තුනකින් පරිවර්ත එතනදි කියනවා ත්‍රිපරිවට්ටං පරිවර්ත 3යි ද්වාදසාකාරං ආකාර 12යි. එතකොට පරිවර්ත 3යි ආකාර 12යි මෙන්න මේ ක්‍රමයටයි ආර්ය සත්‍ය අවබෝධ කළේ කියලා. ඒ අද වගේ වෙසක් පොහොය දවසක අපි අප්‍රමාදීව මේ කාරණේ ටිකක් විමසමු. බොහොම සරලව මම ඔයත්තන්ට කියා දෙන්නම්. පින්වත්නි පරිවර්ත 3 කියලා කිව්වොත් ත්‍රිපරිවට්ට කිව්වේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ අදවන් වූ වෙසක් පොහොය දවසක ත්‍රිපරිවට්ට විදියට ද්වාදසාකාර විදියටයි මේ ආර්ය සත්‍ය අවබෝධ කළේ කියන එක මම ඔබට පොඩි උපමාවකින් පැහැදිලි කරගන්න කියන්නම් මෙහෙම. ඔබ දන්නවා නලලින් හදන්නේ කොහොමද කියලා අපේ රටේ. මේ රටේ හදන නලලින් වල සාමාන්‍යයෙන්
අලුත් තාක්ෂණයේ කෙසේ වෙතත් ඉස්සර මිනිස්සු නළලින් හදනකොට ඉස්සෙල්ලාම කූරක් ගහනවා. මේ කූර ගහලා නළලින්ද හදන්න උත්සාහ කරන තැන වතුර තියනවද නැද්ද කියන එක තහවුරු කරගන්නවා පින්වත්නි. දැන් ඔය කූරු බැස්සුවට පස්සේ එතන වතුර තියනවා කියන එක දැනගත්තම දැන් සැකයක් නැහැ. මෙතන නළලින්ද හැදුවොත් වතුර ගන්න පුළුවන් කියලා ස්ථිර වශයෙන්ම දැනගන්නවා. ඒක දැනගන්නේ කූරු බැස්සුවට පස්සේ. ඔය කූරු ගැහුවට පස්සේ වතුර තියෙනවාමයි කියලා ඒක සත්‍ය වශයෙන්ම මෙතන වතුර ඇත කියලා දැනගත්තා හා සමානව ඔබ හිතන්න පළවෙනි අවස්ථාව කියලා. ඒක එක අවස්ථාවක්. ඊළඟට දැන් වතුර තියෙනවා නම් ඊළඟට මොකද කරන්න ඕනේ? නළලින්ද හදන්න පටන් ගන්න ඕනේ. එතකොට පින්වත්නි නළලින්ද හදන්න පටන් ගන්න ඕනේ කියන අදහස ආවට පස්සේ ඒ උදෙසා කළ යුතු දේවල් තියෙනවා. මොනවද කළ යුතු දේවල්? නළලින්ද සකස් කරන්න ඕන කරන එතනදී යම් යම් ආකාරයකට උපකරණ හසුරවන්න ඕන දෙයක් තියෙනවනම් ඒ ලිඳ සකස් කරන්න මේ දේ කරන්න ඕනේ මේ දේ කරන්න ඕනේ මේ දේ කරන්න ඕනේ කියලා කළ යුතු දේවල් ඔන්න දැන් සිහියට එනවා. ඕක තමයි දෙවෙනි අවස්ථාව කියලා හිතාගන්න. ඊළඟට ඉතින් ඔහොම දැන් කළ යුතු දේ කරගෙන ගිහිල්ලා ලිඳ හදලා ඉවර කරනවානේ. ඊට පස්සේ හදලා ඉවරුණාට පස්සේ වතුර ටික අරගත්තම දැන් එනවා අදහසක් ආයෙ කරන්න කිසි දෙයක් නැහැ. දැන් කරන්න ඕන ඔක්කොම කරලා ඉවරයි. දැන් වතුර ටිකත් අරගෙන ඉවරයි. එතකොට වතුර ටික නළලෙන්ෙන් ගත්තට පස්සේ දැන් කළ යුතු සියල්ල කරලා ඉවරයි කියලා. දැන් සියල්ල කරලා ඉවරයි. මෙන්න මේ ඉවරයි කියලා එන අවබෝධය පින්වත්නි තුන්වෙනි අවස්ථාව කියලා හිතාගන්න. එතකොට පළවෙනි අවස්ථාව වතුර තියෙන බව තහවුරු කරගෙන කූරු ගහලා මෙතන ස්ථිර වශයෙන්ම වතුර තියෙනවා මෙතන ලිඳ හදන්න සුදුසුමයි කියලා ඇති කරගත්ත අවබෝධය කියලා හිතුවොත් එක දෙක තමයි දැන් මෙතන වතුර තියෙනවා නම් මේ දේවල් ටික දැන් කරන්න ගන්න ඕනේ දැන් මේ ටික පටන් ගන්න ඕනේ කියලා කළ යුතුයි කියන අවබෝධය. තුන්වෙනි එක වතුර ඔක්කොම අරගෙන ඉවරලා දැන් කරලා ඉවරයි කියන අවබෝධය. පින්වත්නි මෙන්න මේ වගේ තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තෙත් අපේ බුදුරජාණන් වහන්සේ අද වගේ දවසක මීට පැය කිහිපයකට පෙර මේ වෙසක් පොන් පොහොය දවසේ හිරු උදා වෙන හිමිදිරි පාන්දර වෙනකොට උන්වහන්සේ මේ අලුයම දහසක් බුදුන් බුදු වෙන කියලා අපි හැමතිස්සෙම කියනවනේ පාන්දරට දහසක් බුදුන් බුදු වෙන කියන දවස අද පාන්දරට තමයි හොඳටම කියන්න පුළුවන්. වෙසක් පොන් පොහොය දවසක තමයි හිමිදිරි පාන්දර දහසක් බුදුන් බුදු වෙන්නේ. ඉතින් ඒ වෙලාවේ උන්වහන්සේ පින්වත්නි දැන් මේ පැය කීපයකට පෙරවැනි මොහොතක උන්වහන්සේ මේ පරිවර්ත තුන අවබෝධ කළේ චතුරාර්ය සත්‍ය ආකාර 12කින්. ඔන්න දැන් ওই නළලින්දත් එක්ක ඔබ ගලපගෙන හිතන්න. ඔතන මං කිව්වා කූරු බැස්සුවට පස්සේ දැන් මෙතන ස්ථිරවම වතුර තියෙනවා සත්‍යයි කියලා දැනගත්තා වගේ චතුරාර්ය සත්‍ය තුලත් මේ ආර්ය සත්‍ය මේකමයි මේ ආර්ය සත්‍ය මේමයි මේ ආර්ය සත්‍ය මේමයි කියලා ආදි වශයෙන් සත්‍යයි කියලා එන අවබෝධය. කොහොමද? පංච උපාදානස්කන්ධ ආදී මේ දුක තමයි දුක්ඛාරේ සත්‍ය. ඒක සත්‍යයි කියලා එන අවබෝධයක්. සත්‍යයි කියලා. ඔන්න ඔය සත්‍යයි කියලා එන අවබෝධය කියනවා සත්‍ය ඥානෙ. හරියට කූරු බැස්සුවා වගේ. ඊළඟට පින්වත්නි දෙවෙනි ආර්ය සත්‍ය දුක්ඛ සමුදය තමයි තණ්හාව. මේක තමයි දුක්ඛේ හට ගැනීම. මේක ස්ථිරයි. ඒකයි කිසිම වෙනසක් නැහැ කියලා. ඒ තණ්හාවමයි දුකේ හට ගැනීම. ඒක ආර්ය සත්‍යයක් වශයෙන් එනවා. දෙවෙනි ආර්ය සත්‍ය ගැන සත්‍යයි කියන අවබෝධය. ඕකත් සත්‍ය ඥානයක්. ඊළඟට තුන්වෙනි ආර්ය සත්‍ය ගැන මේ තණ්හාව නැත්තර නැති කරන එක තමයි දුක නැත්තර නැති කරන්න තියෙන වැඩපිළිවෙල කියලා. ඒක සත්‍යයි කියලා එන අවබෝධයක්. එතකොට ඒ සත්‍යයි කියලා එන අවබෝධ පින්වත්නි සත්‍ය ඥාන. ඒ තමයි පළවෙනි අවස්ථාවේ තියෙන මේ සත්‍ය ඥානයට අදාළ හතරවෙනි එකේ ළඟට පින්වත්නි මේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගෙම තමයි දුක නැති කරන්න තියෙන මාර්ගය කියලා හතරවෙනි ආර්ය සත්‍ය ගැනත් තියෙන අවබෝධයක්. ඒකත් සත්‍යයි කියලා. දැන් බලන්න පළවෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි, දෙවෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි, තුන්වෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි, හතරවෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි. සත්‍යයි කියලා හතර ආකාරයකින් සත්‍ය ගැන අවබෝධයක් ආවා. ඔය ඥානෙට කියන්නේ සත්‍ය ඥානෙ. ඔන්න පළවෙනි පරිවර්තය. හරියට අර කූරු බැස්සුවම නළලිඳ හදන්න මෙතන වතුර තියෙනවමයි කියලා දැනගත්තා වගේ ඔය සත්‍ය ඥානෙ කියන්නේ පළවෙනි ඥානෙ. ඒ තමයි මේ ආර්ය සත්‍ය කරුණු හතරම සත්‍යයි කියලා එන අවබෝධය.
පළවෙනි අවස්ථාව. එතකොට පින්වත්නි පළවෙනි පරිවර්තයට ආකාර 4ක් තිබ්බා. 4ක් කියලා කිව්වේ ආර්ය සත්‍යයට අදාළ කරුණු 4. පළවෙනි ආර්ය සත්‍ය සත්‍යයි කියනකොට එක ආකාරයක්. දෙවෙනි ආකාරය සත්‍යයි කියනකොට දෙවෙනි ආකාරය. තුන්වෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි කියනකොට හතරවෙනි ආකාරය. හතරවෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි කියනකොට තුන්වෙනි ආකාරය හතරවෙනි ආකාරය. එතකොට 1 2 3 4 කියන මේ ආකාර හතරටම ආර්ය සත්‍ය හතර ගලපගෙන ඔය ඇත්ත බලන්න සත්‍ය ඥාණයට කරුණු හතරයි එතකොට. දෙවෙනි ඥානෙ කෘත්‍ය ඥානෙ. අද වගේ වෙසක් පුන් පොහොය දවසක උන්වහන්සේ අවබෝධ කරගත්තු මේ ආර්ය සත්‍ය පිළිබඳ ඥානයන්ගේ සත්‍ය ඥානෙට පස්සේ උන්වහන්සේට උදා වුණේ කෘත්‍ය ඥානෙ. කෘත්‍ය ඥානෙ කියලා කියන්නේ මොකද්ද? මේ දුක අවබෝධ කරන්න ඕනේ. මම ඔබට කිව්වා නළලිද සම්බන්ධව වතුර තියෙනවා කියලා තහවුරු වෙන සත්‍යයි කියලා දැනගන්න පළවෙනි අවස්ථාවෙන් පස්සේ දෙවෙනි අවස්ථාව මොකද්ද? දැන් මේවා කරන්න ඕනේ කියන අවබෝධය. ඒ දෙවෙනි අවස්ථාව කරන්න ඕනේ කියන අවබෝධය. ඕකට අපි ආර්ය සත්‍ය අවබෝධයට අදාළව කියනවා කෘත්‍ය ඥානෙ. කෘත්‍ය ඥානෙ කියන්නේ කරන්න ඕනේ කියන ඥානෙ. දැන් සත්‍යයි කියන ඥානෙ පළවෙනි පරිවර්තය. දෙවෙනි පරිවර්තය තමයි කරන්න ඕනේ කියලා ඇති වෙන කෘත්‍ය ඥානෙ. කෘත්‍ය ඥානේ ආකාර 4 දැන් ඔබට කියන්නම්. පළවෙනි ආර්ය සත්‍ය දුක්ඛාර්ය සත්‍ය එක අවබෝධ කරන්න ඕනේ. දෙවෙනි ආර්ය සත්‍ය දුක්ඛ සමුදය ඕක ප්‍රහාණය කරන්න ඕනේ. තුන්වෙනි ආර්ය සත්‍ය දුක්ඛ නිරෝධය ඕක සාක්ෂාත් කරන්න ඕනේ. හතරවෙනි ආර්ය සත්‍ය දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය ඕක ප්‍රගුණ කරන්න ඕනේ. බලන්න වැඩ 4ක්. අවබෝධ කරන්න, ප්‍රහාණය කරන්න, සාක්ෂාත් කරන්න, ප්‍රගුණ කරන්න. කරන්න ඕනේ කියලා ඉන්නේ පින්වත්නි. අර නළලින්ද සම්බන්ධව අපි ඔබට කිය හදන්න ඕනේ. දැන් මේක කරන්න ඕනේ, අරක කරන්න ඕනේ කියලා වතුර තහවුරු කරගත්තට පස්සේ නළලින්ද සඳහා කළ යුතු දේවල් ටික ගැන එන අවබෝධය වගේ තමයි කරන්න ඕනේ, මේක කරන්න ඕනේ, අරක කරන්න ඕනේ කියලා එන අවබෝධය තමයි පින්වත්නි එතෙන්දී මෙතන කෘත්‍ය ඥානය කියලා කිව්වේ. ඔන්න දෙවෙනි අවස්ථාව. ඔකට කියනවා පරිවර්ත තුනේ දෙවෙනි පරිවර්තය. පළවෙනි එක සත්‍ය ඥාන, දෙවෙනි එක කෘත්‍ය ඥාන. මම දන්නවා මේ වෙලාවේ සමහරට ඔය ඇත්තෝ මේවා කඩදාහියක ලියමින් අහනවා වෙන්න පුළුවන්. ඔබ ලියමින් මේක ශ්‍රවණය කරනවා නම් ඔබ පැහැදිලිව පළවෙනි ඥාන හැටියට පරිවර්ත තුන මොනවද? සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, තාම කිව්වේ නැති තුන්වෙනි එක තමයි කෘතඥාන. කෘතඥාන කියන්නේ කරලා ඉවරයි කියන ඥානෙ. ඒ කරලා ඉවරයි කියන ඥානෙ හරියට අපි කෝ නළලින්ද හදලා ඉවරුණාට පස්සේ වතුර ටික ගත්තම දැන් ඉතින් නළලින්ද හදලා ඉවරයි. ආයෙ කරන්න දෙයක් නැහැ, කළ යුතු සියල්ල කරලා ඉවරයි කියලා අවබෝධයක්. ඒ වගේ තමයි කෘතඥානෙ, කරලා ඉවරයි කියන අවබෝධය. දැන් අපි මේකට ඔබ මේ කිව්ව කාරණේ පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. අද වගේ දවසක බුදුරජාණන් වහන්සේ අවබෝධ කරපු ධර්මයේ තුල මේ පරිවර්ත තුන මොනවද? සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන. සත්‍ය ඥාන කියලා කියේ පළවෙනි පරිවර්තය, කෘත්‍ය ඥාන කියලා කියේ දෙවෙනි පරිවර්තය, කෘතඥාන කියලා කියේ තුන්වෙනි පරිවර්තය. එතකොට ත්‍රිපරිවට්ටම් කියලා මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පෙන්වුවේ මේ තුන පින්වත්නි. එතකොට ඔය තුන මම ඔබට උපමාවකින් ගලපලා පෙන්වුවේ නළලින්දේ පළවෙනි අවස්ථාව කූරු බස්සලා වතුර තියනවා කියලා තහවුරු කරගෙන මෙතන සත්‍ය වශයෙන් වතුර තියනවා කියන එක සත්‍ය ඥානෙ වගේ. ඊට පස්සේ දැන් ඉතින් මෙතන කරන්න ඕනේ මේ දේ ලිද හදීම සඳහා කළ යුතුයි කියලා ආපු අවබෝධය වගේ තමයි කෘත්‍ය ඥාන කියලා කිව්වේ. වතුර ටික ඔක්කොම දැන් ගන්න පුළුවන් තත්ත්වයට ලිද හදලා ඉවරුනහම කරලා ඉවරයි කියන අවබෝධය වගේ තමයි කෘතඥාන කියලා කිව්වේ. මම ඔබට මේ කියපු එක තව තේරුම් කළේ තව මතක හිටින්න. එකපාරක් මේක කියලා අතෑරපු ගමන් සමහරට ඔය අතන මේක තේරුන්නේ නැහැ කියයි. මට එහෙම බෑ. ඔයත් මේක කොහොම හරි තේරුම් ගන්න ඕනේ. ඒ තේරුම් ගන්න මම ඉස්සරහට මේවා තව සරල කරනවා. මම ඔබට මේ නළලින්දක් උපමා කළෙත් මේක මෙහෙම තේරුම් ගන්න උපමාවෙන් හෝ පුළුවන් වෙන හින්දා. දැන් ඔන්න සත්‍ය ඥානය, කෘත්‍ය ඥානය, කෘතඥානය තුනයි. එතකොට ආර්ය සත්‍ය හතරක් තියෙනවානේ. 3 වරක් 4 කීයද? 12යි. 3 වරක් 4 12යි කියලා කියන්නේ. පින්වත්නි, පළවෙනි ඥානේ සත්‍ය ඥානෙට ආර්ය සත්‍ය හතරම ගලපන්න. කොහොමද? පළවෙනි ආර්ය සත්‍ය සත්‍යයි. දෙවෙනි ආර්ය සත්‍ය සත්‍යයි. තුන්වෙනි ආර්ය සත්‍ය සත්‍යයි. හතරවෙනි ආර්ය සත්‍ය සත්‍යයි. ওই විදිහට මේක සත්‍යයි මේක සත්‍යයි කියලා සත්‍යයි කියන අවබෝධේ කරුණු 4ක්නේ. අන්න ආකාර 4ක්. එතකොට දෙවෙනි එක කෘත්‍ය ඥාන.
කෘත්‍ය ඥාන කියන්නේ කරන්න ඕනි කියන ඥාන. එතෙන්දිත් ආර්ය සත්‍ය හතරට ගලපනකොට පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ කරන්න ඕනේ, දෙවෙනි එක ප්‍රහාණය කරන්න ඕනේ, තුන්වෙනි එක සාක්ෂාත් කරන්න ඕනේ, හතරවෙනි එක ප්‍රගුණ කරන්න ඕනේ. අර සත්‍යයි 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 කියලා ආපු හතරයි, දැන් මේ කරන්න ඕනේ කියලා ආපු හතරයි 8යි. ඊළඟට හතරවෙනි මෙතන කරුණු හතරේ ඒවා දැන් දෙකක් කතා කරා. ඔය පරිවර්ත තුනේ කෘතඥානෙට එන හතර ගන්නකොට දුක අවබෝධ කරලා ඉවරයි, තණ්හාව ප්‍රහාණය කරලා ඉවරයි, නිවන සාක්ෂාත් කරලා ඉවරයි, මාර්ගය ප්‍රගුණ කරලා ඉවරයි කියන අවස්ථා හතර. එතකොට හතරවරක් 3 12යි. ද්වාදසාකාරං ආකාර 12ක් කියලා කිව්වේ මෙන්න මේ කරුණු 12 පින්වත්නි. ඔබට මේක වඩාත් පහසුවෙන් තේරුම් ගන්න අපි මේ උපමා සමග පෙන්වලා දුන්නා වගේම ඔබට පින්වත්නි පහසුවෙන් මේ කාරණේ ලියා ගන්නකොට සත්‍ය ඥානයත් එක්කම ඒ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි කියන ආර්ය සත්‍ය හතරම සත්‍යයි කියලා වශයෙන් ලියා ගන්න. ඊට පස්සේ දෙවෙනියට ලියා ගන්න කෘත්‍ය ඥානය කියලා. කෘත්‍ය ඥානයට තෙත් පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ කළ යුතු, දෙවෙනි ආර්ය සත්‍ය ප්‍රහාණය කළ යුතු, හතරවෙනි ආර්ය සත්‍ය සාක්ෂාත්, තුන්වෙනි ආර්ය සත්‍ය සාක්ෂාත් කළ යුතු, හතරවෙනි ආර්ය සත්‍ය ප්‍රගුණ කළ යුතු කියලා ලියා ගන්න. කළ යුතුයි කියන එක. ඊට පස්සේ කෘතඥාන කියන එක යටතේ තුන්වෙනියට ලියා ගන්න පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ කරලා ඉවරයි, දෙවෙනි ආර්ය සත්‍ය ප්‍රහාණය කරලා ඉවරයි, තුන්වෙනි ආර්ය සත්‍ය සාක්ෂාත් කරලා ඉවරයි, හතරවෙනි ආර්ය සත්‍ය ප්‍රගුණ කරලා ඉවරයි. එතකොට ඉවරයි කියන ඥානෙ. ඒ කියන්නේ රහතන් වහන්සේට. සත්‍ය ඥානෙ එන්නේ සෝතාපන්න ශ්‍රාවකයාට. එතකොට සෝවාන් ශ්‍රාවකයා සෝවාන් ඵලයේ ඉක්මවා සකදාගාමී මාර්ගයට ඇවිල්ලා අරහත් මාර්ගය දක්වා ඒ අතර තනිකර තියෙන්නේ කෘත්‍ය ඥානෙ. රහත් තුන ගමන් කෘතඥානෙ. ඔන්න ඥාන තුන. මේ ඥාන තුන තමයි පරිවර්ත තුනක් විදියට ත්‍රිපරිවට්ටම් කියලා ඔබට කිව්වේ. ඉතින් මේවා පින්වත්නි ශ්‍රාවකයා සෝවාන් සකදාගාමී අනාගාමී අරහත් කියලා මේ එක ඵල වශයෙන් අවබෝධ කළාට බුදුරජාණන් වහන්සේලා සම්බුද්ධත්වයට පත් වෙනකොට එහෙම එකක් නැහැනේ. උන්වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙන මොහොතේ ඒ හිමිදිරි පාන්දර මේ ඥාන තුන ඇති වුණා. සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන. ওই ඥාන තුනත් එක්කම ආර්ය සත්‍ය හතරට මේ තුන ಗುಣ වෙනකොට වැඩි වෙනකොට එතකොට 3 වරක් 4 12 කියන මේ ආකාර 12 උන්වහන්සේ මේ හිමිදිරි පාන්දර අවබෝධ කරගත්තා. අපි එතකොට මේ ධම්සප් පැවතුම් සූත්‍රය තුල පෙන්වලා දුන්න ඔය පරිවර්ත තුනයි ආකාර 12ෙනුයි උන්වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නකොට උන්වහන්සේට පෙර නොයසු විරු මේ අවබෝධය ඇති වෙනකොට පින්වත්නි උන්වහන්සේ දැන් සම්මා සම්බුද්ධ කියලා දැනගත්තේ. උන්වහන්සේ චතුරාර්ය සත්‍ය පරිපූර්ණව අවබෝධ කළා කියන්නේ ඔය 12 ආකාරයෙන්ම අවබෝධ කළා කියන එකයි. ඔබට ওই 12 ආකාරය සම්බන්ධව අවබෝධ කරපු මේ චතුරාර්ය සත්‍ය ඔය විදිහට අහනකොට දැන් අපි දන්නවා සංයුත්ත නිකායේ දෙවනි පොත් වහන්සේගේ තියෙනවා පින්වත්නි අභිසමය සංයුක්තේ බුදුරජාණන් වහන්සේ සූත්‍ර ගණනාවක පෙන්නලා අතීතේ හිටපු බුදුවරුත් ඒ වගේම ගෞතම නම් වූ තමන් වහන්සේත් පටිච්ච සමුප්පාදය අවබෝධ කිරීමමයි මේ බුද්ධත්වයට පත් වෙන මොහොතේ කලේ කියලා. ඒතර පටිච්ච සමුප්පාදය අවබෝධ කරා කියන එකයි චතුරාර්ය සත්‍ය අවබෝධ කරා කියන එකයි කොහොමද ගැලපෙන්නේ? මම ඔබට දැන් උත්සාහ කරනවා පැහැදිලිව තේරුම් කරලා දෙන්න. මේ ආර්ය සත්‍ය හතරම අවබෝධ කරගත්ත කෙනා පටිච්ච සමුප්පාදය කොහොමද දුරු කරගත්තේ? පටිච්චසමුපාදය තුල කොහොමද මේ ආර්ය සත්‍ය හතර ගැන ඔබට තේරුම් ගන්න පුළුවන් ආකාරයට මේක විසඳා ගන්න කියලා අපි දැන් කියා දෙන්නම්. පොඩ්ඩක් ඔබ හොඳට සිහි කල්පනාවෙන් මේ කියන කරුණු ටික වචනෙන් වචනෙට හොඳට විමසමින් තේරුම් ගනිමින් වටහා ගන්න උත්සාහ කරන්න. ඔබ බලන්න පින්වත්නි මෙතනදී පටිච්ච සමුප්පාදේ අපි කතා කරනකොට පටන් ගන්නෙ අවිද්‍යාවෙන්. අවිද්‍යා පත්‍ය සංඛාරා. සංඛාර පත්‍ය විඥාන. විඥාන පත්‍ය නාම රූපං. නාම රූප පත්‍ය සලආයතන. දැන් මෙහිම කියනකොට උතන කරුණු ඔක්කොම 12ක් විදිහට අපිට ගන්න තියෙනවා. ඔබ එකින් එක මේ කරුණු 12 බලන්න. අවිද්‍යා 1 මම මේ කියන වචනවලට අදාළ ඉලක්කම් තියෙනවා.
ඔබ 1යි 8යි 12යි කියන ඉලක්කම් තුනට එන වචන මොනවද කියලා කොහොම හරි මතකෙට ගන්න. මොනවද ඉලක්කම් තුන? 1 8 12. 1යි 8යි 12යි කියන අවස්ථාවල තියෙන්නේ මොන වචනේද කියලා බලන්න. අවිජ්ජා 1 එන එක අවිද්‍යාව. 2 සංකාර 3 විඥාන 4 නාම රූප 5 සලායතන 6 ස්පර්ශේ 5 7 වේදනා 8 තණ්හා. මම ඔබට කිව්වා 8ත් බලන්න කියලා. 8 පින්වත්නි තණ්හා. ඊට පස්සේ 9 උපාදාන 10 භව 11 ජාති කියන ඉපදීම 12 දුක්ඛ දුක්ඛස්කන්ධේ 12 දුක. මම ඔබට කිව්වා 12ත් බලන්න කියලා. දැන් ඔන්න 1 අවිද්‍යාව 8 තණ්හාව 12 දුක ඔබට පැහැදිලි. මේ පටිච්චසමුපාද පින්වත්නි ඔය 1යි 8යි 12යි කියන කරුණු ටික මම ඔබට වෙන් කළේ ඇයි කියලා ඔබට දැන් තහවුරු කරගන්න පුළුවන් මෙහෙම. අපි දන්නවා බුදුරජාණන් වහන්සේ මේ ආර්ය සත්‍ය හතර තුල පළවෙනි ආර්ය සත්‍ය හැටියට පෙන්වුවේ දුක්ඛ ආර්ය සත්‍ය. ඒතර දුක්ඛ ආර්ය සත්‍ය පින්වත්නි මේ වෙසක් පුන් පොහොය දවසේ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගන්නකොට ඔය පටිච්ච සමුප්පාදේ 12 වෙනි කරුණනේ අවබෝධ කරගත්තේ. ඒතර පටිච්ච සමුප්පාදේ 12 වෙනි කරුණ ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස පායස සම්භවಂತಿ ඒවමේතස කේවලස දුක්ඛක්ඛන්දස සමුදය හොති. මේ ජාති නිසා ඒ කියන්නේ ඉපදීම නිසා ඇති වෙන ජරා මරණ ශෝක වැළපීම් දුක් දෝමනස් මේ කොහොම දුක. මේ සමස්ත දුක්ඛස්කන්ධය තමයි දුක. ඔය තමයි පළවෙනි ආර්ය සත්‍ය. එතකොට ඔන්න පටිච්ච සමුප්පාදේ 12 වෙනි කාරණාව දුක ඒ අවබෝධ වෙනකොට ආර්ය සත්‍ය වල පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ වුණා. මේක තමයි දුක්ඛාර්ය සත්‍ය කියලා. ඔබට පින්වත්නි මේ දුක්ඛාර්ය සත්‍ය අර ඉලක්කම් 12 වෙනි ඉලක්කමට අදාළව ආපු දුක කියන කරුණ කියලා පළවෙනි ආර්ය සත්‍ය තේරුම් ගන්න දැන් පුළුවන්. ඊළඟට දෙවෙනි ආර්ය සත්‍ය බුදුරජාණන් වහන්සේ වදාළේ දුක්ඛ සමුදය. දුක හටගන්න හේතුව. ඒක තණ්හාව කිව්වා. බලන්න එතනදී තණ්හාව කියලා කියන මේ දුක හටගන්න හේතුව දෙවෙනි ආර්ය සත්‍ය. අර ඉලක්කම් 12 කොතනද තියෙන්නේ? 8 වෙනි ඉලක්කමේ. 8 වෙනි ඉලක්කම මොකද? තණ්හාව. අපි කිව්වා තණ්හා පච්චය උපාදානං උපාදාන පච්චය භව භව පච්චය ජාති ජාති පච්චය තමයි මේ දුක. එතකොට දුක හටගන්න එහෙනම් තණ්හාව හේතු වෙලා තියෙනවා. ඒ නිසා දුක හටගන්න හේතු හැටියට තණ්හාව බුදුරජාණන් වහන්සේ වදාලා ඒ දුක්ඛ සමුදය ආර්ය සත්‍ය. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ පටිච්ච සමුප්පාදය අවබෝධ කරනකොට 12 වෙනි කාරණාව දුක අවබෝධ වෙද්දී පළවෙනි ආර්ය සත්‍ය මෙහින් අවබෝධ වුණා. ඊට පස්සේ ඒ 12ට හේතුව 8 කියලා තේරෙනකොට 8 තණ්හාව කියලා අවබෝධ වෙද්දී උන්වහන්සේ දෙවෙනි ආර්ය සත්‍ය හැටියට අවබෝධ කළේ ඔන්න ඔය කාරණාව. ඒ තමයි දුක්ඛ සමුදය කියලා. දැන් එතකොට තුන්වෙනි ආර්ය සත්‍ය තමයි දුක නැතිවීම. බුදුරජාණන් වහන්සේ දුක නැතිවීම කියන එක පෙන්වුවේ කොහොමද පින්වත්නි? තණ්හාව නැත්තර නැති කළොත්, ඉතිරි නැතුව නැති කළොත් දුක නැති වෙනවා කිව්වා. එහෙනම් ඒකේ තේරුම මොකද්ද? 8 නැත්තර නැති කළොත් 12 නැති වෙනවා. ඒ කියන්නේ 8 කියන කාරණේ පටිසමුපාදේ කරුණු අතරේ 12 අතරේ 8ට තිබුණේ තණ්හාව. 8 නැත්තර නැති කරාම 12 නම් වූ දුක නැත්තර නැති වෙනවා. ඕක තමයි තුන්වෙනි ආර්ය සත්‍ය. දැන් එතකොට හතරවෙනි ආර්ය සත්‍ය මොකද්ද? හතරවෙනි ආර්ය සත්‍ය ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒක කොහොමද දැන් මෙතන පටිසමුපාදයට ගැලපෙන්නේ? අපි ඔබට ඒ කාරණාව තේරුම් කරන්න කලින් පුංචි සිහිපත් කිරීමක් කරන්න. ඔබට අවංකව ඕනේද දුකින් මිදෙන්න? ඔබ මං දන්නවා අනිවාර්යයෙන්ම ඔබට දුකින් මිදෙන්න ඕනේ. දුකෙන් මිදෙන්න ඕනේ කියලා කියන්නේ මේ නිවන් දැකීම කියන එකම නෙමෙයි. ඔයත් ජීවිතේ හැමදේම කරන්නේ දුකෙන් මිදෙන්න. අපි හිතුවොත් එහෙම ඇයි පින්වත්නි ඔයත් කෑම කන්නේ? දුකෙන් මිදෙන්න. මොකද කෑම නොකා හිටියොත් දුකයි. ඒතර ඔබ කෑම කනවා. ඇයි ඔබ නිදාගන්නේ? දුකෙන් මිදෙන්න. නිදා නොගෙන හිටියොත් දුකයි. ඒ නිසා ඔබ නිදා ගන්නවා. ඔහොම බලනකොට ඔබ හැමදේම කරන්නේ පින්වත්නි දුකෙන් මිදෙන්න. ඇයි ඔබ ඇඳුම් අදින්නේ? ඇඳුම් අදින්න නැතුව හිටියොත් දුකයි. ඔබට පුළුවන් ද ඇඳුම් අදින්න නැතුව යන්න? බෑ. එහෙම වුණොත් ඔබට මහා හිතට පීඩනයක් දුකක් තියෙනවා. ඒ නිසා ඔබ ඇඳුම් අදින්නේ දුකෙන් මිදෙන්න.
ඇයි ඔබ සපත්තු සෙරප්පු දාන්නේ? ඔබ සපත්තු සෙරප්පු නොදැම්මොත් ඔබට දුකයි. ඒ දුකෙන් මිදෙන්න ඔබ සපත්තු සෙරප්පු දානවා. ඔහොම බලනකොට පින්වත්නි අපි හැමදේම කරන්නේ දුකෙන් මිදෙන්න. හිතුවොත් එහෙම හැමදාම බලන නාට්‍ය පෙළේ ඇයි අදරෑ නාට්‍යයත් අතහරින්න නැතුව කොහොම හරි වෙසක් පොය වුණත් කොහොම හරි ඒක බලන්නේ. බැලුවේ නැත්තම් දුකයි. ඇයි අරයට මොකක්ද උනේ මෙයාට මොකක්ද උනේ කියලා දැන් ඊයේ බලපු කොටස ඉතුරු කොටස දන්නේ නැහනේ. දන්නේ නැති හින්දා ඊයේ කොටසේ ඉතුරු ටික අද බැලුවේ නැත්තම් එහෙම දුකයි. ඒ නිසා ඔබ ඒක බලනවා වෙසක් පොය වුණත්. ඔබ හැම දෙයක්ම කරන්නේ දුකෙන් මිදෙන්න. ඔබ බලන්න ඔබ උදේ නැගිට වෙලේ ඉඳලා රැට නිදා ගන්නකන් සියල්ල කරන්නේ දුකෙන් මිදෙන්න. ඇයි ඔබ උදේ නැගිට ගමන් නාන කාමරයට ගියේ? ඇයි ඔබ දත් මැද්දේ? ඇයි ඔබ මූණ සේදුවේ? ඒ ඔක්කොම කළේ ඔබ දුකෙන් මිදෙන්න. හැම තිස්සෙම පින්වත්නි අපි යමක් කරනවා නම් ඒ සියල්ල කරන්නේ දුකෙන් මිදෙන්න කියන එක පැහැදිලි. සමහර වෙලාවට අපි දුකෙන් මිදෙන්න කියලා මේ ජීවිතේම කැප කරාට අපිට තේරෙන්නේ නැහැ අපි මේ ගන්න උත්සාහය අපි කොච්චර ගත්තා අපි එකම ඉලක්කයකට යරගෙන තියෙන කියලා. එකම කාරණාව එතකොට මේ මිදෙන්න ඕනේ කියන එක නම් ඒකට බුදුරජාණන් වහන්සේ සොයාගත්ත මේකට හේතුවක් තියෙන්න ඕනේ. මේ හැමතිස්සෙම මේක මැත්තේම අර උත්තර හොයන්න එක එක කරුණු හදා රස්සාවට යන්නේත් මිනිසු දුකෙන් මිදෙන්න හැම දෙයක්ම කරන්නේ දුකෙන් මිදෙන්න. ඒතර මේ ටිකට හේතු උන්වහන්සේ අවබෝධ කරගත්තේ ජාතිපච්චය. ඉපදුන නිසා. ජාති කියලා කියන්නේ ඉපදීම. ඒතර ඉපදිච්ච නිසානේ පින්වත්නි ඔය ඔක්කොම දුක් ටික තියෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ හොයාගත්ත එහෙනම් ඉපදීමෙන් මිදෙන්න ඕනේ. හරි අපූර්ව කරුණක් එක තැනක තියෙනක දේශනාවක උන්වහන්සේ වදාළ මහණෙනි ඔබට දුකෙන් මිදෙන්න ඕන නම් ඔබ ඔබේ අම්මවයි තාත්තවයි මරලා දාන්න. බුදුරජාණන් වහන්සේ වදාළේ. ඔයත් හිතන්න මේ අද වගේ වෙසක්පුන් පොහොය දවසක මේ ආර්ය සත්‍ය අවබෝධ කරපු බුදුරජාණන් වහන්සේ අපිට කියනවා මහණෙනි ඔබට දුකෙන් මිදෙන්න ඕන නම් ඔබ අම්මවයි තාත්තවයි මරන්නලු. බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත්නි සංයුත්ත නිකායේ දේශනාවක තියෙනවා අම්මවයි තාත්තවයි මැරුවොත් ඔබට පුළුවන් කව දුකෙන් මිදෙන්න. ඇයි ඒ කියලා කියනවා උපදින නිසා තමයි දුක ඉපදුනේ අම්මයි තාත්තයි නිසා. ඉපදුනේ අම්මයි තාත්තයි නිසා නම් අම්මවයි තාත්තවයි මරලා දාන්න කිව්වා. කලබල වෙන්න එපා ඉතින් කොහොම කිව්වා කියලා. ඔබට පින්වත්නි මේ දැන් මේ කිව්ව කාරණාව ටිකක් ඔය කියන්නේ ඩබල් මීනින් කියලා. මේ වගේ සමහර වෙලාවට ඇතැම් කරුණු තියෙනවා වෙනත් අර්ථයකින් කියනවා. බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේදී මේ අම්මවයි තාත්තවයි මරන්න කියලා කිව්වේ වෙනත් අරුතකින්. ඒක හරිම පැහැදිලි හරිම වටින අර්ථයක්. කවුද මේ අම්මයි තාත්තයි? තථාගතයන් වහන්සේ වදාළ මහණෙනි මේ සසරේ ඔබ උපද්දන ඔබේ තාත්තා තමයි අවිද්‍යාව. මේ සසරේ ඔබ උපද්දන ඔබේ අම්මා තමයි තණ්හාව. මේ අම්මවයි තාත්තවයි මරණකම් ඔබ උපදිනවා. ඒ උපදිනකම් ඔබ දුක් විඳිනවා. එහෙනම් ඔබට දුකෙන් මිදෙන්න ඕන නම් ඔබ අවිද්‍යාව නම් වූ තාත්තව මරන්න. තණ්හාව නම් වූ අම්මව මරන්න. ඒ මැරුවට පස්සේ ඔබ උපදින්නේ නැහැ. හරිම පැහැදිලි පින්වත්නි මේ කතාව. අවිජ්ජාපච්චය සංඛාරාදී සිට පහළ මේ ජාතිපච්චය ජරා මරණ කියන දුක දක්වා කියන පටිසමුපාදේ මම ඔබට ඉලක්කම් වශයෙන් පෙන්නවා. එක අවිද්‍යාව තාත්තනේ. තාත්තා නිසා ඉතුරු ටික මොනවද? අවිද්‍යාව නිසා සංඛාර, සංඛාර නිසා විඥාන, විඥාන නිසා නාම රූප, නාම රූප නිසා සලආයතන, සලආයතන නිසා ස්පර්ශ, ස්පර්ශ නිසා වේදනා, වේදනා නිසා තණ්හා. ඒතර තණ්හා කියන්නේ අම්මා. අම්මා ළඟට එනකන් අර ඔක්කොම තාත්තගේ වැඩ. ඊට පස්සේ පින්වත්නි එක යටතේ කෙරිච්ච තාත්තගේ වැඩ ටික ඔය ඊට පස්සේ අට තමයි තණ්හාව. අටවෙනි කාරණේ වෙච්ච තණ්හාව අම්මා. දැන් අම්මගේ වැඩ ටික තමයි ඊළඟට තියෙන්නේ. තණ්හාපච්චය උපාදානං, උපාදානපච්චය භව, භවපච්චය ජාති. ඒ අම්මගේ වැඩ ටික. ඒතර ජාති ඉන්නේ අම්මගේ ළඟ. ජාති කිව්ව ඉපදීමනේ. ඉපදීම තියෙන්නේ අම්මට ආසන්නව. ඒක පැහැදිලි පින්වත්නි දරුවෙක් ලැබෙන්න උනහම රෝහලේ නවත්තන්නේ තාත්තව නෙමෙයි අම්මව. මොකද දරුවා උපදින්නේ තාත්තගෙන් නෙමෙයි අම්මගෙන්. එතකොට පින්වත්නි පැහැදිලිවම තේරුම් ගන්න පුළුවන් දේ තමයි ඉපදුනේ දුක නැමැති දරුවා නම් ඒද 12. 12 කියලා කියන ඒ දුක නැමැති දරුවා ඉපදුනේ 8 නම් වූ අම්මා නිසා. මොකද 12ට ආසන්නම ඉලක්කම 8 මිසක් 1 නෙමෙයි. එතකොට 12 8 නිසා නම් 8 1 නිසා. ඔන්න එතකොට අපිට තේරෙනවා දරුවා අම්මා නිසා ඉපදුන බව ඇත්තයි. හැබැයි අම්මා කෙනෙක් බවට පත් උනේ තාත්තා හින්දා.
එතකොට අම්මවයි තාත්තවයි දෙන්නම මරලා දැම්මොත් එහෙම දුක නම් 12 කියන දරුවා නැති වෙනවා. දැන් මේ කාරණේ හරිම පැහැදිලි භාෂාව පැත්තෙන් ගත්තත්. මොකද මේ භාෂාවේ පින්වත්නි සමහර වචනවල තියෙනවා ලිංගාර්ථයක්. දැන් මේ ලිංගාර්ථය කියලා කියනකොට බලන්න සමහර වචන තියෙනවා පුරුෂ ලිංග වචනයක්, සමහර වචන තියෙනවා ස්ත්‍රී ලිංග වචනයක්. දැන් මෙතනදී අවිජ්ජා කියලා කියන එකට බුදුරජාණන් වහන්සේ වදාළේ තාත්තා කියලා. අවිජ්ජා කියන වචනේ පුරුෂ ලිංග වචනයක්. ඊට පස්සේ තණ්හා කියන වචනේ උන්වහන්සේ වදාළේ අම්මා කියලා. තණ්හා කියන වචනේ පින්වත්නි ස්ත්‍රී ලිංග වචනයක්. එතකොට පුරුෂ ලිංග වචනේ ස්ත්‍රී ලිංග වචනේ කියන මේ වචන දෙක දිහා බලනකොට එතනම පේනවා මේ අම්මයි තාත්තයි දෙන්න වගේ මේ කෘත්‍ය කරන්නේ මේ දෙන්න එකතු වෙලා. මේ දෙන්නගේ මේ වැඩේ අපිට නැති කරලා දාන්න නම් එහෙනම් ස්ථිරවම පින්වත්නි අපි මොකද්ද කරන්න ඕනේ? අපිට දුකෙන් මිදෙන්න ඕන නම් අපි තණ්හාව නැති කරන්න ඕනේ. තණ්හාව නැති කරන්න ඕන නම් අපිට අවිද්‍යාව නැති කරන්න වෙනවා. දැන් ඕකෙදි මිනිස්සුන්ට ප්‍රශ්නයක් තියෙනවා. හරි හාමුදුරනේ අපිට දුකෙන් මිදෙන්න ඕනේ. හැබැයි ඉතින් තණ්හාව නැති කරන්නේ කොහොමද එහෙම? තණ්හාව නැති කරන්න අපිට ජීවත් වෙන්න එපා. එක්තරා මහාචාර්යවරයෙක් රූපවාහිනී වැඩසටහනකට ඇවිල්ලා දවසක් කියනවා මෙහෙම කතාවක්. ඒ මහත්තයාට හිතෙන දේ මහත්තයා කියනවා. එයා කියනවා රහතන් වහන්සේලාට තණ්හාව චුට්ටක් කර ඉතුරු වෙලා. හේතුව හැටියට එයා කියනවා රහතන් වහන්සේලා තණ්හාව නැත්තරම නැති කරා නම් උන්වහන්සේලා කොහොමද දාන ටිකක් වළඳන්නේ අතට පාත්‍රය ගත්ත මොකෝ වළඳන්නේ? වළඳන්න හිතක් එන්න එපා. තණ්හාව නැත්තර නැති කරා නම් වළඳන්න හිතෙන්නේ නැහනේ. මේ මහාචාර්යවරයා කියන්නේ මට නම් ඒක ඇහෙනකොට හරි පුංචි ළමෙක් වගේ පින්වත්නි මහාචාර්යවරයා ඒ තරමටම බොළඳයි ඒ කතාවේදී පාත්‍රයේ අතට ගත්තම කෑම පිඟාන අතට ගත්තම කෑම ටික කන්න හිතක් එන්න නම් තණ්හාව චුට්ටක් හරි තියෙන්න ඕනෙලු. එතකොට පින්වත්නි අපිට හිතනවා මේ මහාචාර්යවරයා හිතාගෙන ඉන්නේ අර අපි කෑම එක අතට ගත්තම කන්න ආසාවක් කෙන එක නිසා තමයි අපි කන්නේ කියලා. ඉතින් එතුමා කියනවා රහතන් වහන්සේලා පිරිනිවන් පානකොට තමයිලු තණ්හාව නැත්තරම නැති වෙන්නේ. එතකන් උන්වහන්සේලාට චුට්ටක් ඉතුරු විදිහේ අර කෑම ටික කන්න ඕනකමට. හරි අපූර්ව කතාවක් පින්වත්නි. මිනිස්සු ඇත්තටම හිතාගෙන ඉන්නේ තණ්හාව ජීවත් වෙන්න අවශ්‍යමයි කියලා. තණ්හාව ජීවත් වෙන්න අවශ්‍යමයි කියන මතය නිසා මිනිස්සු හිතනවා දුක හට ගන්න තණ්හාව හේතුණාට හැබැයි අපිට තණ්හාව නම් නැති කරන්න බෑ. අපිට දුකත් එපා හැබැයි තණ්හාව නැති කරන්නත් බෑ. දැන් මේ ප්‍රශ්නෙට හොඳම උත්තරයක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ දේශනා තුළ. තණ්හාව නැති කරන්න ඕනේ නැහැ පින්වත්නි. තණ්හාව නැතිවීමෙන් දුක නැති වෙනවා මිසක් තණ්හාව නැති කිරීමෙන් දුක නැති වෙනව නෙමෙයි. තණ්හාව නැති කරන්න බෑ. ඇයි තණ්හාව නැති කරන්න බෑ කියලා කියන්නේ? ඒකත් හරි අපූර්ව කරුණක්. ඔබ ඒක පැහැදිලිව හරියට තේරුම් ගත්තොත් ඔබට තේරෙයි එහෙනම් අපිට ගිහි ගෙදර ඉඳලා ධර්මයේ හැසිරෙන්න බැරි නෑ පුළුවන් කියලා. ඇයි තණ්හාව නැති කරන්න බෑ කියලා කියන්නේ? ඒකත් හරි අපූර්ව කරුණක්. ඔබ ඒක පැහැදිලිව හරියට තේරුම් ගත්තොත් ඔබට තේරෙයි එහෙනම් අපිට ගිහි ගෙදර ඉඳලා ධර්මයේ හැසිරෙන්න බැරි නෑ පුළුවන් කියලා. ඒ කොහොමද? ඔබ හිතන්න මේ තණ්හාව හැමතිස්සෙම නිකන් හටගත්ත ගන්නේ තාත්තා හින්දා ගවනේ. අවිද්‍යාව නැමැති තාත්තා හින්දා තමයි තණ්හාව කියන අම්මා. එතකොට මේ අවිද්‍යාව කියන්නේ මොකද්ද? අනවබෝධය. අනවබෝධයක් තියෙන තාක්කල් තමයි පින්වත්නි තණ්හාව කියන ඇල්ම තියෙන්නේ. ඒ ඇල්ම එන්නේ අනවබෝධය නිසා. අවිද්‍යාව නිසා තමයි තණ්හාව තියෙන්නේ. දැන් අපි මේක ඔබට තේරුම් ගන්න මම පුංචි කතාවක් කියන්නම්. රටේ ඉන්න එක්තරා දුවෙක් ලංකාවේ තමන්ගේ අම්මට උපන් දිනේට ගෙනල්ලා දෙන හරි ලස්සන මාලයක්. මේ මාලේ ටිකක් බරක් තිබුණා. දුව මේක අම්මට දීලා කිව්වේ අම්මේ මේක කැරට් 24 මාලයක් කියලා. අම්මට දැන් හරි ආසයි. අම්මට ඇත්තටම මෙහිම වටින මාලයක් තිබුණේ නැහැ. අපි අම්මට නමක් තියමු නිකන් මේ කතාවට කරුණාවතී කියලා. දැන් කරුණාවතී අම්මට කැරට් 24 මාලයක් තමන්ගේ දුවගෙන් තෑගි ලැබුණම උපන්දිනේ දවසේ කරුණාවතී අම්මට අනිත් ඔක්කොම ලැබිච්ච තෑගි වැඩක් නැහැ. මේ කැරට් 24 මාලේ ගැන මේ කරුණාවතී අම්මට පුදුමාකාර කැමැත්තක් ඇති වුණේ. කරුණාවතී අම්මා මේ මාලෙට කොච්චර ආශ කළාද කියනවනම්
ඔබ මේක උදාහරණයක් හොඳට මේක උදාහරණේ හිතට ගන්න මොකද්ද මේ කියන්නේ කියලා. කරුණාවති අම්මා මේ මාලේ පින්වත්නි අල්මාරියේ ලාච්චුවේ හංගලා තියලා බොහොම පරිස්සමට අරන් තියලා හැම තිස්සෙම ඔය මාලේ ගැන කාමරයට එන හැම වතාවෙම සිහි වෙනවා. කරුණාවති අම්මා සාමාන්‍යයෙන් හවසට රැට ඔය අල්මාරියේ ලාච්චුව ඇරලා බලනවා මාලේ තියනවද කියලා. කාමරයට ආවම මාලෙම තමයි කරුණාවති අම්මගේ සිහිය තියෙන්නේ. සතියකට සැරයක්වත් මාලේ අරගෙන සුද්ධ කරනවා. මේ කරුණාවති අම්මා හැමදාම රැට මාලේ තියනවද කියලා බල මාලේ සුද්ධ කර පිරිසිදු කර මාලෙත් එක්ක පුදුම බැඳීමකින් ඔහොම ඉන්නවා. දැන් ඔහොම කාලයක් යනකොට පින්වත්නි දවසක් හරි අපූර්ව වැඩක් වෙනවා. මුළු ගේම අස් කරනවා අපි කියමු අලුත් අවුරුද්දට කියලා. අලුත් අවුරුද්ද වෙනුවෙන් මුළු ගෙදරම බඩු එහෙට මෙහෙට කරලා තීන්ත ගානවා ගේ අස්පස් කරනවා. දැන් ඔහොම කරන්න ගිහිල්ලා කොහොම හරි මේ හවස් වෙනකොට කරුණාවති අම්මා මේ බඩු අතරේ මාලේ තිබ්බ තැන හොයාගන්න බැරුව මාලේ හොයනවා හැමතැනම. දැන් මාලේ තිබ්බ තැන මාලේ හොයාගන්න බැරුව මාලේ හොය ඉද්දි හැමතැනම ඇදා මාලේ හොයද්දි අල්ලපු ගෙදර ගුණවතී අක්කා එනවා. ගුණවතී අක්කා ඇවිල්ලා කියනවා කරුණාවති අද අර හාමුදුරු වඩනවා කිව්වනේ බණට වා යන්නේ නැද්ද ලෑස්ති වෙලා නැද්ද තාම කියලා. දැන් හවස පන්සලේ බණක් තියෙනවා මේ බණට යන්න කතා කරන අල්ලපු ගෙදර ගුණවතී අක්කා. කරුණාවති ආච්චිට මොන බනද දැන් අර මාලේ නැති වෙලා පින්වත්නි මාලේ හොයනවා. ඔය මාලේ හොයාගන්න බැරුව බනට ගිහිල්ලා වැඩකුත් නැහැනේ. දැන් ඔතෙන්ට ගියත් මාලේ මතක් වෙනවා. මාලේ කවුරු හරි ගනිත් දන්නේ කොහෙ තිබ්බද හොයාගන්න බැරි වුණා. ඒ නිසා මෙයා කොහෙද බනට යන්නේ? කරුණාවතිගේ එකම උත්තරේ ගුණවතීට කියන්නේ අනේ ගුණේ මට නම් අද එන්න බෑ කියයි. ඒතර පින්වත්නි මෙයා යන ගමනුත් නවත්තලා මාලේ හොයනවා. දැන් ඔහොම මාලේ හොයලා කොහොම හරි කියමුකෝ රෑ වෙනකොට මාලේ හොයාගත්ත කියලා. දැන් තමයි හිතට යන්තම් හරි අර ඇඟට ලේ ටිකක් එනවා කියන්නේ. හිතට සතුටක් ආවේ. දැන් මාලේ නැතිවීම නිසා අද දවසේ පුදුම පීඩාවක් වින්දා. ගමම් පවා තැරලා දැම්ම. ධර්මෙත් පැත්තකට දැම්මා. මේ තරමටම කරුණාවති අම්මා මේ මාලෙට පුදුම ඇල්මකින් ඒ වෙනුවෙන්ම තමන්ගේ ජීවිතේ නිකන් කැප කරලා වගේ. දැන් ඔහොම යනකොට දවසක් අපි කියමු දැන් ඊළඟ මාසේ මේ මාසේ හරියට තියෙනවනේ මංගල උත්සව. දැන් මේ මාසෙත් ඔබ දන්නවා සෑහෙන මංගල උත්සව තිබුණා. මේ නැකත් මාසයක්ලුනේ. ඉතින් දැන් මංගල උත්සවයක් ඔන්න කරුණාවති අම්මට සහභාගී වෙන්න මේ මගුල් ගෙදරකට යන්න අවස්ථාවක් එනවා. දැන් මේ මගුල් ගෙදරට යන අවස්ථාව ආවම තමන්ගේ ඥාතියෙකුගේ කරුණාවති අම්මා කල්පනා කරා හරි. අද මම කැරට් 24 මාලේ දාගෙන කට්ටියට පේන්නත් එක්කම යනවා. මේ අම්මගේ හිතේ දැන් මාලේ දාගෙන යන ආසාව හිතට ගොඩාක් තදින් ආවට ඒත් එක්කම තව බයකුත් ආවා. ඇයි ඒ? කරුණාවති අම්මා බැලුවා දැන් මම මාලේ දාගෙන ගිහිල්ලා කවුරු හරි ඕක දැනගත්තොත් එහෙනම් මගේ ළඟ තියෙන කැරට් 24 මාලයක් කියලා. ඕක කවුරු හරි ඉස්සුවොත් කවුරු හරි මේක හොරගම් කළොත් කඩාගත්තොත් දැන් මෙහෙම හිතලා කරුණාවති අම්මා කල්පනා කළා එතකොට මට හැමදාටම මාලේ නැති වෙනවා. ඒ කියන්නේ දැන් මේ වෙලාවේ මේ පෙන්නන්න ගිහිල්ලා අනිත් අයට මාලේ සදහටම මට මාලේ නැති වෙනවා. එහෙම හිතලා කරුණාවති අම්මා මාලේ දාන්න නැතුව මාලේ පැත්තකින් තියලා බෑ මට මාලේ නැති කරගන්න බෑ ඕක කඩාගත්තොත් කවුරු හරි කියලා හිතාගෙන මාලේ පැත්තකින් තියලා මෙයා පින්වත්නි වෙනත් මේ කිසිම වටිනාකමක් නැති මාලයක් දාගෙන ගියා. ඕම පින්වත්නි වටිනාකමක් නැති මාලයක් දාගෙන මෙයා දැන් මගුල් ගෙදරට ගිහිල්ලා ඊට පස්සේ මෙයා ওই මාලේ ඔහම පරිස්සම් කර යනකොට මෙයාට හරි අපූර්ව දෙයක් සිද්ධ වෙනවා. ඒ මොකද්ද? මෙයා පින්වත්නි කාලයක් යද්දී එක්තරා බරපතල රෝගයකට මුහුණ දීලා හදිස්සියෙම කරන්න තියෙන සැත්කමකට මෙයාට අවස්ථාවක් එනවා. මේ සැත්කම ඉක්මනින් කරන්න ඕනේ මෙයාගේ ජීවිතේ හරි අනතුරක තියෙන්නේ. දැන් ජීවිතේ අනතුරක නිසා බරපතල සැත්කමක් නිසා මේ කරුණාවති අම්මා දැන් මේ සැත්කම සඳහා මුදල් හොයා ගන්න ඕනේ. මේ සැත්කම ඉක්මනින් කරන්න ඕන නිසා මෙයාට සිහි වුණා මගේ දරුවොත් මේ දවස්වල ටිකක් අමාරුවෙන් ජීවත් වෙන්නේ දරුවන්ට කරදර කරන්නත් බෑ. මෙයාට මතක් වුණා මා ළඟ මාලයක් තියෙනවනේ. දැන් මෙයාගේ සැත්කම කරගන්න කරුණාවති අම්මා හිතුවා
මාළේ උගස් තියලවත් සැත්කම කරගන්න ඕනේ. ආයෙ හිතුණා බෑ. මේ මාළේ ලේසියෙන් එහෙම උගස් තියන්න බෑ. මට දැන් ආයෙ එහෙම හිතුව ගමන් කරුණාවති අම්මගේ හිතේ දැන් තියෙන්නේ බෑ මට මාළේ පරිස්සම් කරගන්න ඕනේ. ආයෙ මතක් වුණා ඉතින් සැත්කම කරන්න නැතුව මම මැරුණොත් එහෙම කො මට මාළයක්. ඊට පස්සේ එහෙම හිතලා කල්පනා කරා නෑ මම සැත්කම කරගන්න නැතුව මැරුණොත් මට මාළේ සදාටම අහිමි වෙන නිසා මම මාළු ගස් තියනවා. ගස් තියලා මේ වෙලාවේ කොමරි සැත්කම කරගන්නවා. සැත්කම කරලා ඊට පස්සේ මොනවා හරි ක්‍රමයකින් ඉතින් ජීවත් වෙන හින්දා මට පුළුවන් මේ මාළේ බේරගන්න කියලා ස්ථිර තීරණයකට ආවා. ඇවිල්ලා පින්වත්නි කරුණාවති අම්මා මාළෙත් අරගෙන ගියා මාළේ උගස් තියෙන තැනකට. දැන් ගිහිල්ලා මාළේ උගස් තියෙන තැනක මාළය දීලා කීයක් ගන්න පුළුවන්ද කියලා අහනකොට ඒ උගස්පඩු කඩෙන් මේ මාළේ පරීක්ෂා කරලා කියනවා මේක කිසිම වටිනාකමක් තියෙන මාළයක් නෙවෙයි මේක ඉමිටේෂන් එකක් කිව්වා. කිව්වම කරුණාවති අම්මා හිතනවා මේ මිනිස්සුන්ගේ බොරු. ඊට පස්සේ කරුණාවති අම්මා තව තැනකට යනවා. ඒ කඩේට ගිහිල්ලා ඇහුවා මහත්තයෝ මේ මාළෙට කීයක් ගන්න පුළුවන්ද? එතනදිත් කියනවා ආච්චි අම්මට රුපියල් 100ක් විතර උන්නම් දෙන්නම් කිව්වා. මේක ඇති වටිනාකමක් නැහැ කිව්වා. එහෙම කියනකොට පින්වත්නි එතනදිත් නෑ මේ මිනිස්සුන්ට වැරදිලා වෙන්නේ නැති කියලා තව තැනකට ගියා. දැන් ඒ අනකොටත් කරුණාවති අම්මගේ හිතේ තියෙන්නේ එතනින්වත් මේකේ හරි ගාන කියයි කියලා. එතෙන්ට ගියාම ඒ කඩෙන් බැනල එලවනවා මේ ආච්චි අපිට වැඩ තියෙන ඕනෝකත් අරගෙන යන්න කියනවා. දැන් මෙහෙම යන තැනින් එලවද්දි පින්වත්නි මේ ආච්චි අම්මට තේරුණා මේ කතාව හැම තැනින්ම කියනවා. එතකොට මගේ දුව මට බොරුවක්ද කිව්වේ? මෙයාට දුවමයි කිව්වේ මේක කැරට් 24 කියලා. මෙයා දුවට ඇමතුමක් ගන්නවා. ඇමතුමක් අරගෙන අහනවා දුව ඔයා මට අර දුන්න මාළේ කැරට් 24 කියලා කිව්ව නේද? ඒක ඇත්තද කියලා ඇහුවා. අම්මා මට යාළුවෙක් කිව්වේ ඔක මට යාළුවෙක් දුන්න මේ මාළයක් මාත හරියටම දන්නේ නැහැ කිව්වා. යාළුවා කිව්ව එක තමයි මං අම්මට කිව්වේ. දැන් එහෙම කිව්වම කරුණාවති අම්මට හිතන්න සිද්ධ වුණා එහෙනම් මේ කඩවල වලින් කියන කතාව ඇත්ත. මම රැවටිලා මෙච්චර කල් මගේ දුවත් රැවටිලා මේක අපිට බොරුවක් කරලා තියෙන්නේ. ඒ මගේ දුවගේ යාළුවා දුවට බොරුවක් කියලා. මේ මාළය එහෙනම් ඇත්තටම ඉමිටේෂන් එක මේක ව්‍යාජ මාළයක් කියලා ඕන දැන් කරුණාවති අම්මට පින්වත්නි ඇත්ත තේරුණා. මෙච්චර කාලයක් මේ කරුණාවති ආච්චි අම්මා හිටියේ රැවටිලා ඒ කියන්නේ ඇලෙන්න ඕනේ නැති මාළයකට ඇලිලා. දැන් ඔබ හිතන්න මේක දැනගත්ත ගමන් කරුණාවති ආච්චි අම්මට මොකක්ද උනේ? මේ කරුණාවති අම්මා සම්පූර්ණයෙන්ම එයාගේ ජීවිතේ මෙයා කරගෙන ආපු සියලු වැඩ ටික දැන් වෙනස් වෙනවා. දැන් මෙයා මේ මාළේ අරගෙන කඩේට ආවෙත් ටිකක් හරි අමුතු විදියට කොහොමද? ඒක අර කප් එකේ දාලා ඒ කප් එක රෙදි පාංකඩේක ඔත්තලා ගැට ගහලා කඩදාසිය ලොතාගෙන ඔහොම කරගෙන මේ මල්ලේ දාලා මල්ලත් කිහිල්ලට හේතු කරගෙන හරි පරිස්සම් කරගෙන ආවේ දැන්. දැන් පින්වත්නි මෙහෙම ආපු කෙනා මාළේ අරගෙන යන්නේ කොහොමද? අර ඔතාගත්ත කඩදාසිත් නැහැ. අර ගැට ගහගත්ත රෙදි පාංකඩත් නැහැ. ඒව දැන් ඔය එතන කුණු බක්කියකට දාලා දැන් මෙයා ඔහේ ඒ මාළේ නිකන් අර බෑග් එකේ පොකට් එකකට දාගෙන යනවා. දැන් මෙයාට හරි හිතට එක පැත්තකින් දැනෙනවා මම මෙච්චර කල් රැවටිලා ඉඳලා තියෙන්නේ කියලා. ඒතර ඒකත් එක්ක මෙයා කල්පනා කරනවා මේ මාළේට මං විඳ දුකක් මෙච්චර කල් මගේ හිතේ බයක් තිබ්බා පීඩාවක් තිබ්බා. ඒ බය පීඩාව ඔක්කොම විඳලා තියෙන්නේ මම මේ අනවබෝධයක් ඉඳන් කියලා දැන් මෙයාට තේරෙනවා. දැන් පින්වත්නි මෙයා මාළේට ඉස්සර වගේ ඇල්මක් නැහැනේ. ඔබ හිතලා කියන්න මේ කරුණාවති අම්මගේ ඇල්ම නැති වුණ එක පාඩුවක්ද ලාභයක්ද? කරුණාවති අම්මගේ ඇල්ම නැති වෙච්ච එක ලාභයක්. මොකද පින්වත්නි මේ බොරුවක්නේ මෙච්චර කල් මේ වෙලා තියෙන්නේ. එතකොට මෙච්චර කල් ඇලෙන්න ඕනේ නැති එකට ඇලුනා කියලා කියන්නේ ඒක පාඩුවක්. ඒ පාඩුව දැන් නැති වුණා. එහෙනම් ඒ ඇල්ම නැති වෙච්ච එක අනිවාර්යයෙන්ම පාඩුවක් නෙමේක ලාභයක්. ඊළඟට ඔබ මෙහෙම කියන්න. දැන් මේ කරුණාවති අම්මා මේකේ ඇත්ත දැනගත්තනේ.
මාලේ ඇත්ත දැනගත්තට පස්සේ මේ අම්මට සිතුනද මෙහෙම සිතුවිල්ලක්. මේ මාලේ ඉමිටේෂන් එකක්. මේ මාලෙට අද ඉඳලා මම ඇලෙන්නේ නැතුව ඉන්න ඕනේ. මේ කරුණාවති අම්මා ඊට පස්සේ පින්වත්නි උත්සාහ කරාද මගේ සිත මේ මාලෙට ඇලෙන්න එපා, ඇලෙන්න එපා, ඇලෙන්න එපා. මං අද ඉඳලා මේකට ඇලෙන්නේ නැහැ කියලා නොඇලෙන්න උත්සාහයක් ගත්තද කරුණාවති අම්මා? නෑ පින්වත්නි. එහෙම කිසිම උත්සාහයක් කරුණාවති අම්මා ගත්තේ නෑ. ඒකේ තේරුම කරුණාවති අම්මා කිසිම උත්සාහයක් ඒ මාළ වෙනුවෙන් ගත්තේ නෑ කියලා කියන්නේ ඇලීම නැති කිරීම සඳහා මම කියන්නේ ඒ ඇලීම නිකම්ම නැති වෙච්ච එකක් කියන එක පැහැදිලි. ඇලීම නැති උනේ මොකක් නැති කිරීමෙන්ද? අනවබෝධ නැති කිරීමෙන්. ඔනේ නම් හොඳට මතක තියාගන්න. අනවබෝධයක් නිසා නම් ඇලීම ඇති උනේ. ඒ ඇලීම නැති කරන්න કૃතිමව බෑ. මම ඇලෙන්නේ නැහැ, මං ඇලෙන්නේ නැහැ කියලා કૃතිම විදියට බෑ. දැන් හිතන්න අර අල්ලපු ගෙදර ගුණවතිය අක්ක එදා අර බනට යන් කියලා කතා කරනකොට මෙයා කිව්වනේ බෑ මාළේ නැති වෙලා කියලා. ඒ වෙලාවේ ගුණවතිය අක්ක නිකන් කිව්වා කියමු මෙහෙම. අනේ ගුණවති මේ දිරන ශරීරයක් තියාගෙන මේකට දාන මාළ වලට ඔච්චර ඇලෙන්න එපා. ඕවත් කවදා හරි විනාශ වෙනවා. ඔන්න ඔය මාළට ඇලෙන්නේ නැතුව යම් බනහන්න කිව්වා කියමු. කරුණාවති යම මොකක් කියයිද? අනේ මේ යන්න ගුණවති ඔයා ඇලෙන්නේ නැහනේ. ඔයාගේ වට බොරුවට කියන්නේ නැතුව ඉන්න ඔයත් ඇලෙනවනේ. මේ මට එනවා මෙතන ඇලෙන්න එපා කියන්නේ කියලා ගුණවතිටත් දෙකක් කියලා එලෝ ගන්න නැති. ඒ කියන්නේ ඇලිලා ඉන්න කාලේ කවුරු හරි ඇවිල්ලා කිව්වොත් ඇලෙන්න එපා කියලා ඒකට කැමතිත් නැහැ. අන්න ඒකයි අදටත් අපිට වෙලා තියෙන තණ්හාව නැති කිරීමේ බණක් ඇහෙනකොට හාපෝ තණ්හාව නැති කරන්න කියන අර හාමුදුරුව අපිට බෑ කියනවා. ඒ මනස එන්නේ පින්වත්නි තණ්හාව නැති කරන්න තියෙන දෙයක් කියලා හිතාගෙන ඉන්න හින්දා. නැත ඔබ හොඳට මතක තියාගන්න. මේ ඇලීම නැති කරන්න කියලා කරුණාවති අම්මට කවුරු කිව්වත් ඒ කාලේ ඇහුවේ නැහැ. හැබැයි දැන් කරුණාවති අම්ම තුල ඇලීම නැහැ. ඒ ඇලීම නැති උනේ කවුරුවත් කියලා නෙමෙයි. අර කඩවල වල කවුරුත් කිව්වේ නැහැ කරුණාවති අම්මට මේකට ඇලෙන්න එපා කියලා. කරුණාවති අම්මවත් එයාගේ හිතට කිව්වේ නැහැ අනේ මගේ හිත මෙතෙන් පටන් ඇලෙන්න එපා කියලා කරුණාවති අම්ම හිතාගත්තෙත් නැහැ. නිකම්ම නැති වෙලා. ඒ කියන්නේ මෙච්චර මේ බරපතල ඇලීම නිකම්ම නැති වෙලා. පින්වත්නි, ඒ ඇලීම නිකම්ම නැති උනේ වෙන දෙයක් නැති වෙච්ච නිසා. මොකද්ද? ඇලීමට හේතුව නැති වුණා. හේතුව මොකද්ද? අනවබෝධය. අනවබෝධය කියන හේතුව නැති වුණාම නිකම් ඇලීම නැති වෙනවා. දැන් බලන්න පින්වත්නි, මේ අනවබෝධය කියන හේතුව නැති වෙච්ච ගමන් අනවබෝධය නිසා ඇලිච්ච ඇලීම නැවත ඵලය නැති වුණා කියලා කියන්නේ මේක සිද්ධ වෙන දෙයක් මිසක් සිද්ධ කරන එකක් නෙමෙයි. එහෙනම් තණ්හාව නැති කරන්න තියෙන එකක් නෙමෙයි, තණ්හාව නැති වෙන එකක් කියලා මම ඔබට කිව්වේ ඒකයි. ඒතර දැන් අපි මේකත් එක්ක මෙහෙම හිතමු. අර අල්ලපු ගෙදර ගුණවතිය අක්ක ආයි පාරක් ඇවිල්ලා කියනවා දැන් කිව්වත් දැන් මේ අර උගස් බඩු කඩ වලට ගිහිල්ලා ඔක්කොම වෙලා දැන් ඔක්කොම දන්නවනේ එතකත. දැන් අල්ලපු ගෙදර ගුණවතිය අක්ක ඇවිල්ලා කියනවා මේ කරුණාවතියට කරුණාවති පොඩ්ඩක් ඇලෙන්නකෝ. කරුණාවති චුට්ටක් ඇලෙන්නකෝ ඉස්සර වගේ. දැන් කොහොමද ගුණවතිය ඇවිල්ලා ඇලෙන්න කිව්වත් කරුණාවතිය ඇලෙයිද? පින්වත්නි, දැන් ඇලෙන්න කිව්වත් ඇලීමක් ඇති වෙන්නේ නැහැ. ඉස්සර අර අල්මාරියේ ලාච්චු ඇර මාළේ තියනවද කියලා බයෙන් බැලුවා. හැමතිස්සෙම බයෙන් හිටියේ. දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා කිව්වද මේ කරුණාවති පොඩ්ඩක් අර ලාච්චු වල බලන්නකෝ තියනවද කියලා. ඇලෙන්නකෝ. හැමතිස්සෙම මේක හොයන්නකෝ. කීවට හොයයිද? නැහැ. අන්න එන අපිට පේනවා පින්වත්නි මේ දැන් මේකෙදි ඇලෙන්න ඕන නැති දෙයකටයි මේ කතාව. දැන් ඔය ඇත්තෝ හයි හාමුදුරනේ ඉමිටේෂන් එකකට ඔහොමුනොත් හරි කතාව හරි බව ඇත්ත. හැබැයි ඉතින් නියම කැරට් 24 එකකට ඇලුනොත් ඒකෙදි මොකද්ද කතාව කියලා මතක තියාගන්නට මේ සංසාරේ කිසිම සංස්කාරයක් නැහැ පින්වත්නි ඉමිටේෂන් නොවන. මේ සංසාරේ සියල්ලම මේ මාළ උපමාවෙන් ගත්තොත් ඉමිටේෂන් වගේ. මේ සංසාරේ කැරට් 24 කිසිවක් නැහැ. ඒකෙන් කියන්නේ කැරට් 24 ඇලෙන්න ඕන මාළයකට කරුණාවති ආච්චි අම්මා ඇලුනා නම් ඒ ඇලීම නැති කරන්න බෑ. හැබැයි ඉමිටේෂන් මාළයක් කියලා දැනගත්තට පස්සේ ඇලීම නැති වුණා. මේ සසරේ සියල්ල නොඇලෙන්න ඕනේවා කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. මොකද මේ සසරේ සියලු සංස්කාරයන් අනිත්‍ය නිසා, සියලු සංස්කාරයන් නොඇලෙන්න කලකිරෙන්නම තියෙන නිසා උන්වහන්සේ වදාළේ මේවා තුල ඇත්ත දැනගත්තම අවිද්‍යාව ඇති වුණාම අවිද්‍යාව නැති වෙද්දි ඒ කියන්නේ විද්‍යාව උපදිනකොට බුදුරජාණන් වහන්සේ ධම්මචක්කප්පවත්තන සූත්‍ර මේ කරුණ වදාලා විඥා උදපාදි විද්‍යාව උපද්ද ගත්තා.
විද්‍යාව ඉපදිච්ච ගම අවබෝධය ඇති වෙච්ච ගම පින්වත්නි අනවබෝධය නැති වෙනවා. දැන් මේ කරුණාවති ආච්චියමට උනේ ඒකයි. එයා කඩෙන් කඩේට ගියා. යන හැම කඩෙන්ම කියන කරුණත් එක්ක මෙයාට මෙතෙක්කල් නොතිබුණු අවබෝධය ඇති වුණා. මොකක් ගැනද? මාළේ ගැන. මාළේ ගැන නැති අවබෝධය ඇති වෙනකොට පින්වත්නි ඒ අනවබෝධය නැති වුණා. නැති අවබෝධය ඇති වෙනකොට ඇති අනවබෝධය නැති වුණා. ඒ අනවබෝධය නිසා තිබ්බ ඇල්මත් නැති වුණා. දැන් ඔබ හිතන්න මේ සිදුවීමත් එක්ක ඔන්න ඔය වගේ තමයි ඔය ඇලීම සමානයි තණ්හාව. ඔය අනවබෝධය සමානයි අවිද්‍යාව. දැන් එහෙනම් තණ්හාව නැති කරන්න පුළුවන් එකක්ද තණ්හාව නැති වෙන එකක්ද? ඔබම හිතන්න. ඔය ඇත්තන්ට මේ ගිහි ගෙදර ඉඳලා තණ්හාව එහෙනම් නැති කරන්න දෙයක් නැහැ. තණ්හාව නැති වෙන එකක්. ඔබට කරන්න තියෙන්නේ මේකයි. තණ්හාව ඇති වුණේ කියන 8 නම් වූ තණ්හාව ඇති වුණේ 1 නම් වූ අවිද්‍යාව නිසා නම්. දැන් ඔබට නැති කරන්න තියෙන්නේ 1 කියලා කියන අවිද්‍යාව. 1 නම් වූ අවිද්‍යාව නැති කරනකොට 8 නම් වූ තණ්හාව නැති වෙනවා. ඊට පස්සේ 8 නම් වූ තණ්හාව නැති වෙනකොට 12 නම් වූ දුක නැති වෙනවා. ඉතින් එතකොට පින්වත්නි දුක හටගත්තේ 8 නම් වූ තණ්හාව නිසා නම් ඔබට දැන් දුක නැති කරන්න කියලා තණ්හාව නැති කරන්න නෙමෙයි තියෙන්නේ. දුක නැති කරන්න ඒතර ඔබ මොකද්ද කරන්න ඕනේ? එක නැති කරන්න ඕනේ. ඒ කියන්නේ අවිද්‍යාව නැති කරන්න ඕනේ. තාත්තා මරන්න ඕනේ ඔක්කොටම කලින්. තාත්තා මරුවොත් තමයි අම්මත් නැති වෙන්නේ. අම්මයි තාත්තයි කියන අවිද්‍යාව නම් වූ තාත්තයි තණ්හාව නම් වූ අම්මයි දෙන්න මරුවට පස්සේනේ දුක කියන 12 වෙනි මේ පුතා නැති වෙන්නේ. ඒතකොට පින්වත්නි ඔබට මේ කාරණාවත් එක්ක මෙන්න මෙහෙම තේරුම් ගන්න වෙනවා. අපි එහෙනම් ගිහි ගෙදර ඉඳලා මේ තණ්හාව නැති කරන්න උත්සාහ නොගෙන ඒ සඳහා තණ්හාව හට ගන්න හේතු වෙච්ච අවිද්‍යාව නැති කරන්න උත්සාහ කරමු. අවිද්‍යාව නැති කරන්නේ කොහොමද කියන එක තමයි ඊළඟට බලන්න ඕනේ. අවිද්‍යාව නැති කරා නම් පින්වත්නි ওই තණ්හාව නිසා බැඳෙන එක කොහොමද සිද්ධ වෙන්නේ? අර අපූර්ව කතාවක් තියෙනවා. මේ පොයේ දවසක තරුණයෝ දෙන්නෙක් කතා වෙනවලු උරුපදිමුද කියලා රෑ හඳපානි. හඳපානි දෙන්න රෑ එළි වෙනකම්ම උරුපදින්න ආසාවෙන් හවස් වෙලා ගම් යූරට එනවා. ඇවිල්ලා පින්වත්නි මේ තරුණයෝ දෙන්න ගම් යූරේ හොඳට බොනවා. වෙරි වෙනකම් බොනවා. ඊට පස්සේ දැන් නැගිට ගන්නත් පණ නැති වෙනකම්ම බොනවා හොඳට. බීලා වෙරි මතේ සින්දුවකුත් කියා දෙන්න නගිනවා ඔඩුවට. නැගලා හබල් දෙකත් අතට අරගෙන එහෙනම් හරි යම් පටන් ගමු කියලා දෙන්න දැන් උරුපදින පටන් ගත්තා. දෙන්න දැන් හොඳට බොහෝම මහන්සි වෙලා කැප වෙලා හබල් ගගහ උරුපදිනවා. වටපිට බල වටේ තියෙනව ගැන පෙන්න කියෝ හේ දැන් දෙන්න පදිනවා. සින්දු කිය එළි වෙනකම්ම දාඩිය දාගෙන සින්දු කිය මුළු රෑම දැන් මේ ගඟේ උරුපදිනවා. එතකොට උදේ පින්වත්නි දැන් ටිකක් එළිය වැටීගෙන එනකොට මහන්සියටයි දාඩිය දාලා ඔක්කොටමත් එක්ක ටිකක් වෙරි හිඳීගෙන ගිහිල්ලා. දැන් වෙරි හිඳීගෙන යනකොට එළි වෙන ජාම වෙනකොට දැන් ඇත්තටම එළි වෙනකම්ම හොඳට දාඩිය දාගෙන උරුත් පැදලා වෙරිත් හිඳලාද හින්දා කොහොම හරි පාන්දරෙදි දැක්කේ දෙයියනේ අපි තාම අර ඔරුවට නැග්ග තැනමනේ කියලා. හැබැයි හබල් ගහලා ඔරුවට නැග්ග තැනමයි තාම ගම් යූරේ එතන ගම් යූරේ වතුරේ ඔරුව තියෙන පටන් ගන්න තැනමයි එතන තමයි මේ හබල් ගහ මෙච්චරලා දඟලලා තියෙන්නේ. නමුත් මේගොල්ලන්ට හිතුනේ යනවා කියලා. හේතුව මොකද? කඹේ ලෙහෙලා නැහැ. පින්වත්නි කඹේ ලෙහෙලා නැහැ. කඹේ තාම බැඳලා කඹේ තියෙන බවවත් දැනගත්තේ නැත්නම් මොකද? වෙරි මතේ හින්දා. එතකොට වෙරි මතේ නිසා කඹෙන් බැඳිලා එකතැන මහන්සි වීමක් නේ දැන් මේ මහන්සුනේ හබල් ගහ. මෙන්න මේ වගේ මේ වෙරි මතේ නිසා බැඳිලා කඹේ වෙරි මතේ නිසා මේ වැහිලා කඹේ නිසා බැඳිලා. මොකද්ද කරුණ දෙක? වෙරි මතේ නිසා වැහිලා කඹේ නිසා බැඳිලා. ඉතින් ගමනක් නැහැ. පින්වත්නි ඔන්න ඔයගේ තමයි මේ සසර බුදුරජාණන් වහන්සේ වදාළ අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා. අවිජ්ජා නීවරණාන තණ්හා සංයෝජනාන කියන වචන දෙක බුදුරජාණන් වහන්සේ බොහෝ දේශනාවල පාවිච්චි කරනවා. අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා. මේ වචන දෙක හරිම අපූර්වයි. හරිම වටිනවා. ඒ මොකද
අවිද්‍යාවෙන් වැහිලා කියලා කියන්නේ හරියට අර වෙරි මතෙන් වැහුණා වගේ. ඒ නිසාම බැඳිච්ච දෙයක් තමයි කඹෙන් බැඳුනා වගේ තණ්හාවෙන් බැඳුනා කියන එක. දැන් බලන්න ඔය අම්මයි තාත්තයිනේ. අවිජ්ජාය නීවරණානම් තණ්හා සංයෝජනානම් කියන. අවිද්‍යාවෙන් වැහිලා තණ්හාවෙන් බැඳිලා කියලා කිව්වේ අර බුදුරජාණන් වහන්සේ වදාලා අම්මවයි තාත්තවයි. අම්මගෙන් බැඳිලා තාත්තගෙන් වැහිලා. එතකොට මේ දෙක නිසා පින්වත්නි මේ සසර ගමනක් තියනවා කියලා කිව්වේ. ඒ නිසා තමයි ජාති. ජාති කියන ඉපදීම දිගටම තියෙන්නේ. උපදින නිසා තමයි සසරක් තියනවා කියලා කියන්නේ. ඒක තමයි දුක. එතකොට දැන් අපිට පැහැදිලි පළවෙනි ආර්ය සත්‍ය තමයි දුක. ඒ තමයි අපි ඉස්සෙල්ලා ඔබට කිව්වා 12. දෙවෙනි ආර්ය සත්‍ය තමයි දුක හට ගැනීම කියන තණ්හාව. ඒ තමයි 8. තුන්වෙනි ආර්ය සත්‍ය ඒ 8 නම් වූ තණ්හාව නැත්තර නැති කිරීමෙන් 12 නැති වෙනවා කියන එක. 8 නැත්තර නැති කිරීමෙන් 12 නැති වෙනවා. ඒ කියන්නේ තණ්හාව නැත්තර නැති කිරීමෙන් දුක නැති වෙනවා කියන එක. එතන 8යි 12යි එක තමයි සම්පූර්ණ ආර්ය සත්‍ය තුනක් එක්කම කතාව තිබුණේ. දැන් මේ පටිච්චසමුපාදේ පින්වත්නි ඔබට ඒතර පේනවා බුදුරජාණන් වහන්සේ පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ කිරීමත් එක්ක පටිච්චසමුපාදේ දුක නම් වූ 12 අවබෝධ කරලා දෙවෙනි ආර්ය සත්‍ය අවබෝධ කළා කියන උන්වහන්සේ ඒ දුක හටගන්න හේතුව හැටියට තණ්හාව මෙතන 8 වෙනි කාරණේ අවබෝධ කරලා ඒ 8 නැත්තර නැති කරාම තුන්වෙනි ආර්ය සත්‍ය නම් වූ දුක නැති කිරීමත් උන්වහන්සේ අවබෝධ කරලා තුන්වෙනි ආර්ය සත්‍ය. එතකොට දැන් අපි කතා කරන්න තියෙන්නේ හතරවෙනි ආර්ය සත්‍ය. දුක නැති කිරීමේ මාර්ගය. ඒකත් හරිම පැහැදිලි. ඒ කොහොමද? දුක නැති කරන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ ඇයි? ඔබට දැන් අපි කරුණාවති අම්මගේ කතාවත් එක කිව්වා මේ තණ්හාව හටගත්තේ අවිද්‍යාව නිසා කියලා. ඒ කියන්නේ ඇලීම හටගත්තේ අනවබෝධ නිසා කියලා. දැන් ඒකෙන් ඔබ තේරුම් ගත්තා ඇලීම නැති කරන්න නම් අනිවාර්යයෙන්ම අනවබෝධ නැති කරන්න ඕනේ කියලා. මේකත් එක්ක හිතන්න අවිද්‍යාව නැති කරන්න මොකද්ද අපි කරන්න ඕනේ? ඕක පැහැදිලි කරගමු මේ උපමාවෙන්. අවිද්‍යාව බුදුරජාණන් වහන්සේ උපමා කළා ඝන අන්ධකාරයට. අවිද්‍යාව මහා ඝන කළුවරක් වගේ කියලා කිව්වා. මහා ඝන කළුවරක් වෙච්ච අවිද්‍යාවක් පින්වත්නි, ඒ කළුවර පවතින තාක්කල් අපිට ඒ කළුවර ඉවත් කරන්න කළුවරට අත තියලා බෑ. බොහොඳට හිතන්න කොතන හරි කළුවරක් තියෙනවා නම් ඝන කළුවර, ඒ කළුවර අයින් කරන්න කළුවරට අත තියලා බෑ. කළුවර අයින් කරන්න මොකද්ද කරන්න ඕනේ? කළුවර ඉවත් කරන්න පින්වත්නි කළුවරත් එක්ක සටන් කරලා බෑ. කවුරු හරි කට්ටියකට එකතු වෙලා අපි මේ කළුවර උස්සලා එළියට දාමු කියලා එහෙම කට්ටියට එකතු වෙලා කළුවර එළියට දාන්න බෑ. අපි මේ කළුවර පළමු කවුරු හරි මේ මොකක් හරි රෙද්දක් ගෙනල්ලා මේ කළුවර වහන්න, ඒ මොකවත් කරලා කළුවර අයින් කරන්න බෑ. මොකද්ද කරන්න තියෙන්නේ? ලෝකෙම පින්වත්නි කළුවර අයින් කරන්න තියෙන එක දෙයයි. එකම එක දෙයයි කරන්න තියෙන්නේ. මොකද්ද ඒ කරන්න තියෙන්නේ? එකම එක දෙය. ඒ තමයි ආලෝකයක් කියන එක. බුදුරජාණන් වහන්සේ අවිද්‍යාව කළුවරට උපමා කළේ ඇයි? අද වගේ වෙසක් පුන් පොහෝ දවසක උන්වහන්සේ අවිද්‍යාව කියන්නේ මොකද්ද කියලා අවබෝධ කරගෙන ඒ අවිද්‍යාව මහා ඝන කළුවරක් කියලා උන්වහන්සේ අවබෝධ කරගත්තේ අද වගේ වෙසක් පුන් පොහෝ දවසක හේතුවක් නිසා. උන්වහන්සේ මේ අවිද්‍යාව නම් වූ අනවබෝධ කළුවරට උපමා කරන එකේ හේතු ගොඩාක් තියෙනවා. එක අතකට බලන්න පින්වත්නි කළුවරක් තියෙන තැනක පුදුම අනවබෝධයක් තියෙන්නේ. දැන් ඔබ දන්නවා ඔබේ ගෙදර සාමාන්‍යයෙන් ඇඳ තියෙන්නේ කොතනද, පුටුව තියෙන්නේ කොතනද, දොර තියෙන්නේ කොතනද, අල්මාරිය තියෙන්නේ කොතනද, ටීවී එක තියෙන්නේ කොතනද? ඔබ ඔක්කොම දන්නවා ඔබේ ගෙදර බඩු මුට්ටු ටික තියෙන තැන්. හැබැයි ඔබේ ගෙදර බඩු මුට්ටු පින්වත්නි කොතන කොහොම තිබ්බත් ඔබ හොඳට හිතන්න ඔබේ ගෙදර තියෙන බඩු මුට්ටු ටික සම්බන්ධව ඔබට හදිස්සියේ රාත්‍රී කාලේ විදුලි යන හිටිච්ච ගමන්, පව කට් වෙච්ච ගමන්, ඒ කරන්ට් ගිය ගමන් ඔය ඇත්ත මොකද කරන්නේ? දන්න තැන දන්න දේ ඔබ හැපි අතගගා යන්නේ. හොඳටම දන්නවා මේ මන් දැන් ඉන්න තැන ඉඳලා තව චුට්ටකින් පස්සේ පුටු සෙට් එක තියෙනවා කියලා. හැබැයි පුටු ටික තියෙනවා කියලා දැනගත්තට පින්වත්නි ඔබ වෙනදා ආලෝකේ තියෙන වෙලාවට චණ්ඩිය වගේ කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳට ගිය කෙනා දැන් මේ එකපාරට අඳුර ආපු ගමන්, එකපාරට විදුලි යන හිටිච්ච ගමන් ඔබ යන්නේ අර පුටු වල හැපි. ඔබ යන්නේ පුටු අතගගා, අත දික් කර හොයා අනවබෝධය යන්නේ පින්වත්නි. ඔබට දැන් පුටු ටික ගැන යම් අනවබෝධයක්. ඔබට දැන් මෙතන මේ දොර තියෙන තැන ගැන යම් අනවබෝධයක්.
මේවා ටික ගැන ඔබ තුළ තියෙන අනවබෝධ නිසා ඔබ මේව අත්ගගා ඔබ යන්නේ බොහෝම අපහසුතාවෙන්. මේකෙන් ඔබට තේරෙන්නට ඕනේ මේ අවිද්‍යාව කියන එක ලෝකයේ තුල අපිව වහගෙන ඉන්න අනවබෝධය අපි සම්පූර්ණයෙන්ම අන්ධකාරයක් හා සමානයි. ඔය අන්ධකාරයට අත තියලා අන්ධකාරය අතහරින්න බෑ. අන්ධකාරය තුල ඉඳලා අන්ධකාරයේ අතහැර ගන්න අන්ධකාරයට අත තියලා බෑ වගේ අවිද්‍යාව තුල ඉඳලා අවිද්‍යාවත් එක්ක හැපි අවිද්‍යාව අතකගා බෑ පින්වත්නි අවිද්‍යාව නැති කරන්න. අවිද්‍යාව නැති කරන්න නම් අපි මොකද කරන්න ඕනේ? අපි කිව්ව ඔබට අඳුර නැති කරන්න ආලෝකයක් ගේන්න ඕනේ කියලා. අඳුර නැති කරන්න ආලෝකයක් ගේනවා වගේ අවිද්‍යා අන්ධකාරය නැති කරන්නත් ආලෝකයක් තියෙනවා. ඒ ආලෝකය මොකද්ද? ඒ තමයි ප්‍රඥා ලෝකය. අපි මේ වචන කතා කරනවා. ප්‍රඥා ලෝකය කියනවා. අවිද්‍යා අන්ධකාරය කියනවා. මේ වචන අපි ඕන තරම් කතා කරනවානේ. ඒතර මෙතන පැහැදිලිව තේරුම් ගන්න ඔය වචන නිකන් මේ කට ගහනවට හදිච්ච වචන නෙමෙයි. ප්‍රඥා ලෝකය කියලා ප්‍රඥාවට ආලෝකය කියන වචනේ පාවිච්චි කරේ. ඒ ප්‍රඥාව තියෙන තැන තියෙන අවබෝධය ආලෝකයක් වගේ. ආලෝකේ තියෙන තැන සියල්ලම වැටහෙනවා. පින්වත්නි, ඔන්න ඔය ප්‍රඥා ලෝකය ඇති කරගත්තම තමයි එහෙනම් අවිද්‍යා අන්ධකාරය නැති කරන්න තියෙන්නේ. දැන් ඔබට අවිද්‍යා අන්ධකාරය නැති කරන්න ඕන නම් ඔබ ප්‍රඥා ලෝකය ඇති කරගන්නම ඕනේ. දැන් අපි ගලපගමු මෙතෙක් කතා කරපු කරුණුත් එක්ක 12 දුක කිව්වා. තණ්හාව 8 කිව්වා. අවිද්‍යාව 1 කිව්වා. මේ පටිසමුපාදයේ කරුණු 12 තුල පළවෙනි තැන තිබ්බේ අවිද්‍යාව, 8 වෙනි තැන තිබ්බේ තණ්හාව, 12 වෙනි තැන තිබ්බේ එතකොට දුක. දැන් අපිට පින්වත්නි 12 නම් වූ දුක නැති කරන්න 8 නම් වූ තණ්හාව නැති කරන්න වෙනවා කිව්වා. හැබැයි 8 නම් වූ තණ්හාව නැති කරන්න බෑ 1 නම් වූ අවිද්‍යාව තියාගෙන කිව්වා. දැන් ඒතර ඔබට පැහැදිලිවම තේරෙනවා දුක නැති කරන්න 12 නැති කරන්න 1 තමයි නැති කරන්න ඕනේ. දැන් 1 නැති කරන්න අපි කිව්වා 1ට අත තියලා බෑ. ඒ කියන්නේ අවිද්‍යාව නැති කරන්න අවිද්‍යාවට අත තියලා බෑ. අවිද්‍යාව නැති කරන්න මොකද්ද කරන්න ඕනේ එහෙනම්? ප්‍රඥාව ඇති කරගන්න එකයි. එතකොට ප්‍රඥා ලෝකය ඇති වෙනකොට අවිද්‍යාව අන්ධකාරය නැති වෙනවා කියලා අන්ධකාරයේ ආලෝකයේ එක්ක ඔබට මේ උපමාව පෙන්නලා දුන්නේ. දැන් එහෙනම් අපි තේරුම් ගමු පින්වත්නි ප්‍රඥා ලෝකය ඇති කරගත්තම වෙන්නේ මොකද්ද? අවිද්‍යා අන්ධකාරය නැති වෙනවා. අවිද්‍යාව නැති වෙනකොට තණ්හාව නැති වෙනවා. තණ්හාව නැති වෙනකොට දුක නැති වෙනවා. දැන් එහෙනම් ගලප ගන්න වෙනවා දුක නැති කරන්න ඇති කරගන්න ඕනේ ප්‍රඥාව. දුක නැති කරන්න ප්‍රඥාව ඇති කරගන්නවා කිව්වේ ඇයි? ප්‍රඥාව ඇති වුනහම අවිද්‍යාව නැති වෙලා අවිද්‍යාව නැති වුනහම තණ්හාව නැති වෙලා තණ්හාව නැති වෙනම දුක නැති වෙන නිසා. එහෙනම් පින්වත්නි දුක නැති කිරීමේ මාර්ගය ප්‍රඥාව ඇති කිරීමේ මාර්ගයක් වෙන්න ඕනේ. ප්‍රඥාව ඇති කිරීමේ මාර්ගය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගේ පටන් ගන්නෙම ප්‍රඥාවට දාලා අංග වලින්. සම්මා දිට්ඨි අන ප්‍රඥාව. ආර්ය අෂ්ටාංගික මාර්ගේ වඩන්න සම්මා දිට්ඨියමයි වැඩෙන්නේ. ඒ කියන්නේ ප්‍රඥාවමයි වැඩෙන්නේ. ඒතර ප්‍රඥාව නිකන් ඇති වෙන්නේ ප්‍රඥාවට සමාධියක් ඕනේ. සමාධිය නිකන් ඇති වෙන්නේ සමාධියට සීලයක් ඕනේ. එහෙනම් සීලෙන් සමාධිය ඇති වෙනවා සමාධියෙන් ප්‍රඥාව ඇති වෙනවා නම් ඔය තුන තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කිව්වේ. සීලයට අංග තුනක් වෙනවා සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව. සමාධියට අංග තුනක් වෙනවා සම්මා වායාම සම්මා සති සම්මා සමාධි. ප්‍රඥාවට අංග දෙකක් කියනවා සම්මා දිට්ඨි සම්මා සංකප්ප. එතකොට ඔක්කොම තුනේව 2යි දෙකේව 1යි ඔක්කොම 8යි. ඔය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන්නේ මොනවද? මුලින්ම තියෙන දෙක සම්මා දිට්ඨි සම්මා සංකප්ප දෙක. ඒතකොට ප්‍රඥා ස්කන්ධේ. ඊළඟට සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ජීවකේ සීලස්කන්ධේ. සම්මා වායාම සම්මා සති සම්මා සමාධිකේ සමාධි ස්කන්ධේ. එහෙනම් මෙතන සීල සමාධි ප්‍රඥා. දැන් ඒතකොට පින්වත්නි ඔබ මේ මුළු කතාවෙන් දැන් ගලප ගන්න මෙහෙම. සීලය කුමක් සඳහාද? සමාධිය සඳහා. සමාධිය කුමක් සඳහාද? ප්‍රඥාව සඳහා. ප්‍රඥාව කුමක් සඳහාද? අවිද්‍යාව නැති කිරීම සඳහා. අවිද්‍යාව නැති කිරීමේ කුමක් සඳහාද? තණ්හාව නැති කිරීම සඳහා. තණ්හාව නැති කිරීම කුමක් සඳහාද? දුක නැති කිරීම සඳහා. එහෙනම් දුක නැතිවීමේ මඟ මොකද්ද? අර පැත්තෙන් කතා කරපු සීල සමාධි ප්‍රඥා. එතකොට පින්වත්නි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දුක නැති කිරීමේ ප්‍රතිපදාව කියලා
හතරවෙනි ආර්ය සත්‍ය හැටියට බුදුරජාණන් වහන්සේ අදවන් වූ දවසක හිමිදිරි පාන්දර අවබෝධ කළේ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් දුක නැති වෙනවා කියලා උන්වහන්සේ චතුරාර්ය සත්‍ය හතරවෙනි ආර්ය සත්‍ය හැටියට මේ වගේ වෙසක් පුන් පොහොය දවසක අවබෝධ කළේ. උන්වහන්සේ දන්නවා පින්වත්නි, ඒ තණ්හාව නැති කරන්න තියෙන මඟ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා. අවිද්‍යාව නැති කරන්න තියෙන මඟ එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා. ඒ නිසා දුක නැති කිරීමේ මඟ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආයෙත් ඔබට මම මේ කරුණු ටික තව පොඩ්ඩක් තේරුම් කරලා දෙන්නම්. සීලයෙන් එහෙනම් සමාධිය ඇති වෙනවා, සමාධියෙන් ප්‍රඥාව වැඩෙනවා. ඒතර සීල සමාධි කියන මේ දෙක නිසා ප්‍රඥාව ඇති වෙනකොට ප්‍රඥාව ආලෝකයක්. ඒ ආලෝකය උදා වෙනකොට ඕන තැනක අපි දන්නවා ආලෝකයෙන් මොකද්ද කරන්නේ? අඳුර නැති වෙච්ච එකයි. එතකොට අඳුර මොකද්ද? අවිද්‍යාව. පටිච්ච සමුප්පාදේ පළවෙනි කරුණ අවිද්‍යාව. එතකොට දැන් මෙතෙන්දී අවිද්‍යාව කිව්වා කැනිමඩල. ඒ අවිද්‍යාව තමයි අඳුර. ඒ අවිද්‍යාව කියන කැනිමඩල ඒ අඳුර නැති කරන්න තමයි කිව්වා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රඥාව කියන ආලෝකය උපකාරුනේ. ඒ ප්‍රඥාව නැමැති ආලෝකයේ උපකාර වෙලා අවිද්‍යාව නැමැති පටිසමුපාදේ පෙනෙන මේ අන්ධකාරයේ බිඳිනවා නම් ඔන්නොතෙන්දි තමයි පින්වත්නි එක නැති කිරීම සඳහා ආර්ය අෂ්ටාංගික මාර්ගය උපකාර වෙලා තියෙන්නේ. බලන්න එතකොට පටිච්චසමුප්පාදයේ උඩම කතා කරපු අවිජ්ජා පත්‍ය කියලා කිව්ව මේ අවිද්‍යාව කියන එක ඒ අඳුර පටිච්චසමුප්පාදේ සම්පූර්ණයෙන්ම බිඳලා දාන්න දක්ෂයෙක් වෙනවා. ඔය එකම එක කරුණ ඒ අවිද්‍යාව නැති කරාම. ඒ කොහොමද? බුදුරජාණන් වහන්සේ හරි අපූර්ව උපමාවක් පෙන්නනවා පින්වත්නි. කැනිමඩලක ඔය කැනිමඩල කියන වචනේ කූටාගාර වගේ ශාලාවක තියෙන. යම්කිසි ශාලා හදනවා පරාල සියල්ල එකට සවි කරලා තියෙන එක මුදුනේ තියෙන කැනිමඩලකට. ඒ මුදුනේ තියෙන කැනිමඩලට මුදුනේ තියෙන ලීයෙම සකස් කරපු කැනිමඩලට වටේ තියෙන ඔක්කොම පරාල එකට පුද්දලා තියෙනවා. එකට මේ පරාල ටික ඒ කැනිමඩලට සවි කරලා තියෙනවා. එතකොට පින්වත්නි මෙතනදී කැනිමඩල බින්ද ගම මුළු පරාල ටික ඔක්කොම කඩා වැටෙනවා. ඒ සියල්ල කඩා වැටෙන්නේ එකයි බින්දින්න ඕනේ. අන්න ඒ වගේ අපි මෙතෙන්දී ඔබට මතක් කරනවා අවිද්‍යාව කියලා කියන බුදුරජාණන් වහන්සේ වදාළ කැනිමඩල වගේ. උනාසේ උපමාවෙම කියන්නේ අවිද්‍යාව බින්දින්නේ ඇති. අනිත් ඔක්කොම බින්දෙනවා. අන්තිමට කතා කරන 12 වෙනි කාරණේ දුක. ජාතිපච්චය ජරා මරණ ආදී දුක්ඛස්කන්ධ දුකත් බින්දෙනවා. ඒ පරාලය. ඒ ඔක්කොම බින්දෙනවා. මේ පරාල සියල්ල බින්දින්න තියෙන්නේ අවිද්‍යාව නම් කැනිමඩල බින්දලා නම් අවිද්‍යාව අඳුර නම් අඳුර නැති කරන්න තියෙන ආලෝකයෙන් ඔබ ඒ න්‍යායෙන් අල්ලගන්න අඳුරක් නැති කරන්න ආලෝකේ පාවිච්චි කරන ඕගේ වැඩක් තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩමින් ප්‍රඥාව කියන ආලෝකය උපද්දගෙන ඒ ආලෝකයෙන් මේ පටිසමුපාදේ අවිද්‍යාව කියන අඳුර නැති කරනවා. අඳුර නැති කරගමන් දුක නැති වෙනවා. එහෙනම් දුක නැති කරන්න තියෙන මාර්ගය මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. දුක නැති කරන්න තියෙන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය හතරවෙනි ආර්ය සත්‍ය වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි කියන ආර්ය සත්‍ය හතරම අවබෝධ කළේ අද වගේ දවසක මේ උතුම් වෙසක් පුන් පොහොය දවසක පින්වත්නි ඔන්න ඔය ආකාරයට පටිච්ච සමුප්පාදෙම බිඳ ගනිමින් උන්වහන්සේ මුළු පටිච්ච සමුප්පාදෙම අද වගේ දවසක හිමිදිරි පාන්දර බිඳලා දැම්මා. ඒ බිඳලා දාලා පින්වත්නි මුළු කැණි මඩලම බින්දා. උන්වහන්සේ හිමිදිරි පාන්දර ආර්ය සත්‍ය අවබෝධ වීමමයි ප්‍රඥාව. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන්. එතකොට ඔබට මේ කාරණේ හරියට තේරුණා නම් පංච උපාදානස්කන්ධ ආදී දුකයි පටිසමුපාදේ නැමැති මේ දුක හටගන්න වැඩපිළිවෙලයි. ඒ වැඩපිළිවෙල බිඳින්න තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් වූ ප්‍රතිපදාවයි. මේ ඔක්කොම එකට එක ආර්ය සත්‍ය අතරේ තියෙන බව ඔබට තේරෙන්නට ඕනේ. මේ ඔක්කොම එකක් පින්වත්නි. මේවා වෙන වෙනම කතා කළාට මේවා සියල්ල එකට ගැලපෙනවා. මේ සියල්ල මේ බුදු සසුන තුල කුසලයක් කියලා කතා කරන ධර්මයක් ඇද්දේ සියල්ලම එක තැනකට එකට එකතු වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ හරි අපූර්ව උපමාවක් පෙන්නනවා. ඇතෙකුගේ උපමාවක් කියලා කියන්නේ මේ ඇතෙකුගේ හස්තියෙකුගේ තියෙන පාදයක් කියලා කියන්නේ හරි අපූර්ව පාදයක්. මොකද මේ ලෝකේ සත්තුන්ගේ ඇත් පාදේ තමයි කියනවා විශාලම පාදේ. ඇතාගේ පාදේ කියනකොට අපි දකින්න ඇතා නෙමෙයි පින්වත්නි. ඇත්තුන්ගේ ඉන්නවා එක එක ඇත් කුල. ඇත් කුලවල සමහර ඇත්තෝ ඉන්නවා මහා දැවැන්ත රූස්ස ගස් තරම් උස ඇත්තු. අද එහෙම ඇත්තු අපිට දකින්නවත් නැහැ.
එවැනි ඇත්තුන්ගේ පැටවුන්ටත් වඩා පොඩි අද අපි දකින ඇත්තු. ඒ වගේ මේ ලෝකේ මහා දැවැන්ත ඇත් කුල තිබුණ අතීතේ. ඔය ඇත්තුන්ගේ පාදයක් කියලා කියන්නේ ඕනම සතෙකුගේ පාදයක් බහා දාන්න පුළුවන් ප්‍රමාණයේ පාදයක්. ඒ කියන්නේ අපි හිතමු ඇතෙකුගේ පාදයක් තියෙන තැනකට බල්ලෙක්ගේ පාදයක් තිබ්බොත් එම් බල්ලගේ පාදයේ ඇත් පාදේ ඉක්මවන්නේ නැහනේ. ඕ වගේ පින්වත්නි මොන සතාගේ පාදයක් තිබ්බත් ඇත් පාදය තුලට ඇත් පාදේ ඉක්මවා යන්න පුළුවන් පාදයක් නැහැ කිව්වා. හැම පාදයක්ම හැම කකුල් අඩියක්ම ඇතාගේ පාඩියට ඇතුළත් වෙන විදිහට තමයි තියෙන්නේ. ඒක ඉක්මවා යන්න තරම් ලොකු එකක් නැහැ. මෙන්න මේ වගේ බුදුරජාණන් වහන්සේගේ මහා ශ්‍රාවකෙක් වෙච්ච සරියුත් මහරහතන් වහන්සේ වදාළ පින්වත්නි යම් කිසි තැනක චතුරාර්ය සත්‍ය කියලා යමක් ඇද්ද ඒ ඇත් පාදේ වගේ හැම කුසලයක්ම හැම කුසල ධර්මයක්ම ඒ තුලට තමයි කෝ වැටෙන්නේ. ඒක ඉක්මවා යන එකක් නැහැ. ඒ නිසා මේ ලෝකේ අපි කතා කරන මේ පටිච්චසමුපාදය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ චතුරාර්ය සත්‍ය තුලම තමයි කතා කරන්න තියෙන්නේ. පංච උපාදානස්කන්ධ මේ සියල්ල මේ චතුරාර්ය සත්‍ය තුල තියෙන්නේ. නිසා අද වගේ වෙසක් පොන් පොහොය දවසක බුදුරජාණන් වහන්සේ මේ සියල්ල අවබෝධ කරගත්තේ. උන්වහන්සේ මේ චතුරාර්ය සත්‍ය අද වගේ දවසක අවබෝධ කරගත්ත කියලා කියන්නේ ඒ ආර්ය සත්‍ය ඔබ අද දවසේ කොහොමද තේරුම් ගත්තනම් ඔබට මේ වචන ටික හොඳට සිහි බුද්ධියෙන් අහන්න පුළුවන් වුණා නම් ඔබට ඉතාම පැහැදිලිව තේරෙන්න ඕනේ පටිසමුපාදේ අර අංක වලින් ඒ අංක ටික කාට හරි අමතක වෙනවා නම් නැවත ඔබට සිහිපත් කරනවා අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදානං උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස පායාස සම්භවಂತಿ එවමේ තස කේවලස දුක්ඛක්ඛන්දස සමුදය හෝති. උතන කරුණු 12ක් තියෙනවා. ඒ 12 අපි ඉලක්ක වශයෙන් දැන් ඔබට නැවත කියන්න. අවිද්‍යාව තමයි 1. සංස්කාර තමයි 2. විඥාන තමයි 3. නාම රූප 4. සලආයතන 5. පස්ස කියන ස්පර්ශ තමයි 6. එතකොට වේදනා 7. තණ්හාව 8. අපි තණ්හාවනේ 8 කියලා කිව්වේ අම්මා කියලා. ඒ 8. උපාදාන 9. ඊට පස්සේ භව 10. ජාති කියලා කියන ඉපදීම තමයි 11. ඒ නිසා හටගන්න දුක නම් මේ දරුවා කියලා කිව්වේ 12. ඒතර බලන්න මේ පටිසමුපාදයෙන් පින්වත්නි ඔය 12 වෙනි කරුණ තමයි බුදුරජාණන් වහන්සේ පළවෙනි ආර්ය සත්‍ය හැටියට අවබෝධ කළේ. 12 වෙනි කරුණ දුක. පටිසමුපාදය අවබෝධ වුණා කියන්නේ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ දෙක අවබෝධ වුණා නම් එතන තියෙන චතුරාර්ය සත්‍ය. හරිම පැහැදිලි. එහෙනම් 12 අවබෝධ කරපු ගමන් පළවෙනි ආර්ය සත්‍ය අවබෝධ කරලා 8 නම් තණ්හා අවබෝධ කරගපු ගමන් දෙවෙනි ආර්ය සත්‍යත අවබෝධ කරලා ඒ 8 නැති කරපු ගමන් දුක නැති වෙනවා කියලා ඒ කොහොමද තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධා භව නිරෝධෝ භව නිරෝධා ජාති නිරෝධෝ ජාති නිරෝධා මේ ජරා මරණ ආදී සියලු දුක්ඛ ස්කන්ධ නිරෝධ හොති. එතකොට මේ සියලුම දුක නිරුද්ධ කරන්න තියෙන්නේ තණ්හාව නැති කරාම කියලා නිරෝධ ආර්ය සත්‍ය තුන්වෙනි ආර්ය සත්‍ය අවබෝධ කළා. එහෙනම් තුන්වෙනි ආර්ය සත්‍ය අවබෝධ කළා කියන්නේ 8 නැත්තර නැති කරාම 12 නැති කරනවා කියන එකයි. ඊළඟට හතරවෙනි ආර්ය සත්‍ය තමයි ඔබට මේ පැහැදිලි කරලා දුන්නේ. හතරවෙනි ආර්ය සත්‍ය කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වෙන්නේ මොකද්ද? එක නැති වෙන එක. පටිසමුපාදයේ එක කියලා කිව්ව අවිද්‍යාව නැති වෙන එක. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තනිකර ආලෝකයක් උපද්දන්නේ ප්‍රඥාලෝකය. ප්‍රඥාලෝකය උපදිනකොට එහෙනම් අවිද්‍යාව කියන අන්ධකාර නැති වෙලා එක නැති වෙනවා. එක නැති වෙනකොට 8 කියන තණ්හාව නැති වෙනවා. 8 නැති වෙනකොට ඒ තණ්හාව නැති වෙද්දී ඒ නිසා හටගන්න දුක නැති වෙනවා. එහෙනම් දුක නැති කිරීමේ මාර්ගය කෙලින්ම සිහි කරන්න තියෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේක හරිම පැහැදිලි. එතකොට පින්වත්නි මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට යම්කිසි කෙනෙකුට පුළුවන් වුණා නම් ඒ චතුරාර්ය සත්‍ය සත්‍යයි කියලා අවබෝධ වුණ ගමන් එයා සෝතාපන්නනෝ සාමාන්‍ය කෙනෙක්. බුදුරජාණන් වහන්සේ සත්‍ය ඥානෙ උපද්දගත්තේ පළමුවෙන්ම මේ සියල්ල සත්‍යයි කියලා. ඇයි? පංච උපාදානස්කන්ධය පිළිබඳ උන්වහන්සේට අවබෝධය ඇති වෙනකොට මේක දුක කියලා අවබෝධ වුණා. මොහොතක් පාසා හටගන්න මේ සියල්ල දුක කියලා උන්වහන්සේට අවබෝධ වුණා. එතකොට මේ දුක අවබෝධ වුණාම ඒක සත්‍යයි කියලා තේරුණා වගේම ඒ දුක හටගන්නේ තණ්හාව කියන මේ 8 වෙනි කරුණ නිසා කියලා අවබෝධ වෙච්ච ගමන් දෙවෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි කියලා අවබෝධ වුණා. එතකොට ඒ තණ්හාව නැත්තර නැති කරාම දුක නැති වෙනවා කියන එකත් පටිසමුපාදේ Nirodha අවබෝධ කිරීමෙන්ම
උන්වහන්සේ තුන්වෙනි ආර්ය සත්‍යයත් සත්‍යයි කියලා අවබෝධ කළා. ඊට පස්සේ පින්වත්නි අපි ඔබට කිව්ව විදියට අදුර නැති කරන්න ආලෝකය උපද්දගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය පුළුවන් කියලා තේරුණා වගේ උන්වහන්සේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අවබෝධ කරනකොට පටිසමුපාදී අවිද්‍යාව බිඳින්න ඕනේ කියන වගේ අවබෝධ කරනකොට උන්වහන්සේට හතරවෙනි ආර්ය සත්‍යයත් ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි කියලා සත්‍යයි කියලා අවබෝධ වුණා. ඒතර බලන්න දැන් මේ සත්‍ය ඥානය ඔබට ඇති කරගන්න බැරිද මේ උතුම් බුදුසසුන තුළ ඔබ ඇති කරගත්තොත් පින්වත්නි ඔබ සෝතාපන්න ශ්‍රාවකෙක් වෙනවා. මේ චතුරාර්ය සත්‍ය කියන සත්‍යයි කියන මේ අවබෝධය හරියට ඇති වුණොත් ඔබට මේ අවබෝධය තුළ ඔබ පින්වත්නි සත්‍ය ඥානෙ උපද්දගත්තොත් එයා සෝතාපන්න ශ්‍රාවකෙක් කියලා කියන එක සුළුපටු දෙයක් නෙමෙයි. ඉතින් මේ බුදුසසුන තුළ යම්කිසි කෙනෙකුට ඒ දේ කරගන්නට අප්‍රමාදී වෙන්නට මේ වෙසක් පොය දවස් උත්සාහ කරනවා නම් ඔබ හැම දිනාටම වෙසක් පොය දවසේ කරන්න තියෙන වටිනාම දේක. දැන් අද වෙසක් පොය දා අප්‍රමාදී වෙන්න කියලා බුදුරජාණන් වහන්සේ අවවාදිකුත් දුන්න දවසේ අපි කරන්නේ පින්වත්නි හිටියටත් වඩා තවත් කෙලෙස් අවශ්‍ය ගන්න එකයි. අපි මේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොකළ අවිද්‍යාව නම් වූ වෙස්මූණ ගලව ගන්න පුළුවන් නම් අද දවසේ ඔබට විද්‍යාව නැමැති සැබෑ ස්වરૂපේ උපද්ද ගන්න පුළුවන් නම් ඒක තමයි අද කරන්න තියෙන දේ. නමුත් අපි කරන්නේ වෙසක් කියලා මේ දේ නෙමෙයි. අපි වෙසක් පොය කියලා හැමතිස්සෙම සිහි කරන්න උත්සාහ කරන්නේ නිකන් අර සැනකෙලියක ස්වභාවයක්. මම ඔබට මුලදි මතක් කළේ ඒකයි. මිනිස්සු ලෝකේ සියලු ආගම් වල කිසිම ශ්‍රාවකෙක් කරන්නේ නැති විදියට තමන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ ලෝකේ අතෑරපු දවසේ අපි මෙහෙම විනෝද වෙලා නටලා සින්දු කියලා ඩොල්කි ගහනවා කියලා කියන්නේ පින්වත්නි අපි මොනතරම් බුදුරජාණන් වහන්සේට අපහාස කිරීමක්ද මේ කරන්නේ. ඒ අපහාස කිරීම අපි අතින් නොවෙන්නට නම් අපි උන්වහන්සේ සතුටු වෙන දෙයක් කරන්න නම් අපි මේ චතුරාර්ය සත්‍ය ඇහුවා වගේම මේ චතුරාර්ය සත්‍ය අද දවසේ නුවණින් විමසමු. ඔය ඇත්ත මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න උත්සාහ කරන්න. එක කෙනෙක් හරි ශ්‍රද්ධාවෙන් මේ දේශනාව මේ විදියට පුරා පැය දෙකකට ආසන්න කාලයක් ඔබ ශ්‍රවණය කරා නම් ඔබට පින්වත්නි චතුරාර්ය සත්‍ය අවබෝධ කරන එක මේ බුද්ධ ශාසනය කරන්න බැරි නෑ. ඔබට මේ කරුණු ටික මේ පැය දෙක තුල කියපු ටික හරියට වටහා ගත්තා නම් ඔබට මේ කාරණාව අවබෝධ කරන එක මේ බුද්ධ ශාසනය කරන්නම පුළුවන්. අපි සමහර ලාවට වෙසක් පොය කියලා සිහි වෙනකොට අපිට මතක් වෙන්නේ වෙන දේවල්. අපි සමහර ලාවට මේකෙදි දැන් ඔය වේශ නිරූපණයක් කියලා සමහරු වෙස් ගන්වනවා. ඒ කියන්නේ තමන්ගේ වේශය වෙනස් කරගන්නවා. වේශය වෙනස් කරගෙන යම් කිසි විදියකට තමන්ට වෙන වේශයක් හදාගත්ත ගමන් එක්ක යක් මූණු හරි මොනවා හරි දෙයක් දාලා වේශ නිරූපණයක් කර හැටියට වෙනත් වේශයක් ගත්ත ගමන් අපි ආයෙත් අහනවා මොකද නිකන් ඔය ආද අමුතු වෙසක් අරගෙන. ඒ කියන්නේ අමුතු වේශයක් අරගෙන මොකද? යක් වේශයක් ගත්තට පස්සේ කියන අමුතු වේශයක් ගත්තා කියලා නිකන් යක් මූණකුත් දාගත්තම්. එහෙම අමුතු වේශයක් ගන්න එකට අමුතු වෙසක් ගත්තා කියන නිසා මේ වෙසක් පොයේ දවසෙත් මිනිස්සු අමුතු වේශයක් ගන්න වෙස්මූණු කියලා එකක් හදාගෙන. වෙස්මූණු දාගෙන පින්වත්නි තමන්ගේ වේශය වෙනස් කරගෙන මට නම් පේන්නේ වෙස්මූණු දාන මිනිස්සු ඔක්කොම වේශය වෙනස් කරලා නැහැ. තියෙන සැබෑ වේශය පිටට පෙන්වන්න හදනවා වගේ දෙයක්. මිනිස්සුගේ සම්පූර්ණ මේ හදවත් තුළ තියෙන යක් ගතිය ඒ තියෙන දරුණු රාක්ෂ ගතිය මිනිස්සු සැබෑ ස්වරූපේ පෙන්වන්න උත්සාහ කරනවා. මෙච්චර කල් තිබිලා තියෙන වෙන වේශයක්. ඒ වේශය අයින් කරලා සැබෑ වෙසක් පෙන්වන්න උත්සාහ කරන වෙස්මුණත් එක්ක. ඉස්සර අපිට මතකයි කඩදාසි පල් පොල්ලෙන් හදාගත්ත වෙස්මුණු ඊට පස්සේ ඉටි වලින් සකස් කරපු ප්ලාස්ටික් වගේ වෙස්මුණු ආවා. දැන් ඒව රබර් වලින් ඇවිල්ලා. මිනිස්සු ඒ වෙස්මුණු වගේ දේ දාගෙන ළමයි බය කරගෙන බොහෝ දෙනාට පීඩා කරන්න මේ ශාස්ත්‍රුන් වහන්සේ අවබෝධ කරපු දවස පාවිච්චි කරනවා. මිනිස්සු මේ තරම් නින්දිත වැඩ මේ රටේ පුරුදු වෙලා තිබුණාට වෙනත් රටවල මෙහෙම වැඩ නැහැ පින්වත්නි. වෙසක් පොය දවස හරි පුණ්‍යවන්ත විදිහට ගත කරනවා. ගොඩාක් රටවල් වල ඇත්තෝ වෙසක් පොය දවසේ සීලය සමාධි ප්‍රඥාව දියුණු කරගන්න බෞද්ධ ඇත්තෝ උත්සාහ කරනවා. අපි මේක සැනකෙලියක් විදිහට නලාපිම ඩොල්කෙක් ගහ නටන එක සම්බන්ධව මම ඔබට මුලදීම මතක් කළේ ඒකයි. ශාස්ත්‍රුන් වහන්සේ ලෝකේ අතහැරපු දවස මංගල්‍යයක් වුණත් ඒක පින්වත්නි පිරිනිවන් පෑම ඇත්තටම සතුටු වෙන්න තියෙන දෙයක් වුණත් රහතන් වහන්සේලා පිරිනිවන් පෑමේ වටිනාකම හොඳට දන්න පිරිසක්. රහතන් වහන්සේලා තේරගාතවල හරි පැහැදිලිව පෙන්නලා තියෙනවා මාසේ රැකියාව කරගෙන එන කෙනෙක් මාසේ අන්තිම පඩිය ගන්න බලාගෙන ඉන්නේ හරි සතුටින්. මාසෙම රස්සාව කරන කෙනා මාසේ පඩිය ගන්න බලන් ඉන්නේ හරි සතුටින්. මේ වගේ තමයි කියනවා රහතන් වහන්සේලා පිරිනිවන් පාන්න බලන් ඉන්නේ.
මේ උදාන ගාථාවල රහතන් වහන්සේලාම ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒතර පින්වත්නි රහතන් වහන්සේලා පිරිනිවන් පානකට ඒ තරමටම සතුටු වෙමින් ඒ තරමට මේක බලාපොරොත්තු වෙනවා නම් ඒක ඒ තරමට උන්වහන්සේලාට निराமிස ප්‍රීතියකට හේතුවක් නම් උන්වහන්සේලාට සතුටු වෙන්න තිබ්බනේ වෙසක් පොය දවසේ. ඇයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානෙක් ගැන කොච්චර සතුටු වෙන්න තිබ්බද? ඒක මංගල්‍යයක් කියලා. නමුත් රහතන් වහන්සේලා සංවේග වුණා. සංවේග වෙන්න කාරණාවක් නෙවෙයි පිරිනිවන් පානෙක. උන්වහන්සේලා දන්නවනේ සතුටක් කියලා. නමුත් පිරිනිවන් පානෙක බුදුරජාණන් වහන්සේට මංගල්‍යයක් වුණාට ලෝකයේ අපිට තව දහම් පදයක් අහන්න තියෙන අවස්ථාව නැතිවීමක් නිසා උන්වහන්සේගේ පිරිනිවීම පින්වත්නි ලෝකයට දුකක්. රහතන් වහන්සේලාට සංවේගයක්. ප්‍රීතියක් ඇති වුණා නම් ප්‍රීතිය ඇති උනේ උන්වහන්සේට විරුද්ධවාදී කෙනෙකුට මිසක් වෙන කෙනෙකුට නෙමෙයි. ඒ නිසා ඔය ඇත්ත මේ වෙසක් පොය දවසේ උන්වහන්සේ පිරිනිවන් පාපු දවසේ මෙහෙම සතුටු වෙනවා කියන්නේ නලා පිඹ ඔබ ඩොල් කික ගහ නටනවා කියලා කියන්නේ ඔබ බුදුරජාණන් වහන්සේට විරුද්ධවාදියෙක්. ඔබ බුදුරජාණන් වහන්සේ ලෝකේ අතහැරපු දවසේ ඔබ සතුටු වෙනවා. ඔබට නිකන් ප්‍රභා කරන්න නැති වෙච්ච දවසේ ඔබ කිරිබත් කකා නැටුවා වගේ සතුටුනා වගේ ඔබ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු දවසේ මේ තරම් විනෝද වෙනවා නම් ඔබ ඒකාන්තයෙන්ම බුද්ධ ශ්‍රාවකෙක් නෙමෙයි ඔබ බුදුරජාණන් වහන්සේට විරුද්ධවාදියෙක් වෙලා. ඔබට ඒ නිසා අපි මතක් කරනවා මුලදි මතක් කරපු විදිහටම ධම්මාරාම හාමුදුරුවෝ වගේ ඔබ අද දවසේ අප්‍රමාදී වෙන්න. අප්‍රමාදී වෙලා කටයුතු කරන්න. ඔබට වෙසක් පුන් පොහොය දවසේ මම තව පුංචි අවවාදයක් කරන්නම්. ඔබ දන්නවා දැන් අද දවසේ හරි අපූර්ව භාවනාවකුත් කරගන්න පුළුවන් මේ චතුරාර්ය සත්‍ය අවබෝධයට උපකාර වෙන. ඔබට මේ ආර්ය සත්‍ය අවබෝධයට අදාළ ප්‍රඥාව දියුණු කර ගැනීම පිණිස චතුරාර්ය සත්‍ය කියා දුන්නේ අදවන් දවසක බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු නිසායි. උන්වහන්සේ අද පරිවර්ත 3කින් ආකාර 12කින් මේ අවබෝධ කරපු චතුරාර්ය සත්‍ය පිළිබඳව ඔබ අද දවසේ ඉගෙන ගත්තේ ඒ අදවන් දවසක උන්වහන්සේ අවබෝධ කරපු උන්වහන්සේගේ උපද්දගත් ආලෝකයේ ස්වභාවය. දැන් ඔබ තුල මේ ආලෝකය උපද්ද ගන්න උන්වහන්සේ ඔබට පෙන්වන ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල සිහිය පවත්වන හැටි. ඔය සිහිය පවත්වන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සතිය කියලා කියන එකට උපකාර වෙන්න ඔබට මම පුංචි උපකාර වෙන මේ භාවනාවක් ගැන කියන්නේ. අපි දන්නවා දැන් අපේ ජීවිතේ සමහර වෙලාවට ආමිෂ පූජාවලට අපි හරියට බරයි. වෙසක් පොය දවස කියන්නේ අපි හරියට ආමිෂයත් එක්ක කටයුතු කරන දවසක්. පහන් පත්තු කරනවා වගේම අපි වෙසක් කූඩුව වගේ දෙයකින් කරත් ආලෝක පූජාවක්මයි. තොරණෙනුත් අපි ආලෝක පූජාවක් සමගින් යම් යම් දහම් පණිවිඩ දුන්නා. දැන් මේ ආලෝක පූජාවට සෑහෙන බර වෙච්ච දවසක් නිසා වෙසක් පොය දවස ඔය ආලෝක පූජාව උදෙසා ඔබ කරන වෙසක් කූඩුවත් එක්ක ඔබට ඔන්නම් පුළුවන් කායානුපස්සනාව වඩන්න. ඔබ හිතන්න පින්වත්නි අතීතේ මිනිස්සු සමහර ලාවට ආමිෂ පූජාවක් නිකං කළේ නෑ. ආමිෂ පූජාව ප්‍රතිපත්ති පූජාවත් එක්ක එකට ඈඳගෙන කළා. බලන්න මල් පූජා කරනකොට මිනිස්සු එදා වන්දනා කරන ගාථාව තුළටම එකතු කරගත්තා. පුප්පම් මිලායාති යතයි ධම්මේ කායෝ තථායත විනාශ භාවං. මේ මල් ටික පරවෙලා විනාශ වෙලා යනවා වගේ මගේ කයත් විනාශ වෙලා යනවා කියලා බුදුරජාණන් වහන්සේට මල් පූජා වේවා කියන ගමන් ආමිෂ පූජාවත් කරගෙන ඒ වගේම පින්වත්නි කායානුපස්සනාවත් වඩලා මල් ටිකේ අනිත්‍ය දකිමින් ප්‍රතිපත්ති පූජාවත් කළා. ඒතර බලන්න ආමිෂ පූජාවෙන් පිනත් රැස් කරගෙන ප්‍රතිපත්ති පූජාවෙන් කුසලෙත් රැස් කරගෙන මේ සියල්ල එකට කළා. ඔබට අද වගේ දවසක මේ දකින වෙසක් කූඩුත් එක්ක මං කියලා දෙන්න හදන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළ ඔබට සිහිය පවත්වන්න කෙනෙකුට දක්ෂයෙකුට වෙසක් කූඩුවක් ඇති. වෙසක් කූඩුව තුලනුත් ඔබට ඒ දේ කරගන්න පුළුවන්. පින්වත්නි අපේ වෙසක් කූඩුව මේ ප්‍රතිපත්ති පූජාවක් බවට පත් කරගන්නට වෙසක් කූඩුව තුලින් කය දකින්නට කායානුපස්සනාවක් විදිහට කායගත සතියක් විදිහට කය අවබෝධය ඇති කරගන්නට අපි විමසලා බලමු පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාළ මේ දහම අවබෝධ වෙන පරිදි. ඔබ දන්නවා වෙසක් කූඩුවක මුලින්ම තියෙන සැකිල්ලක්. මේ වෙසක් කූඩුවේ සැකිල්ල සාමාන්‍යයෙන් ලස්සනයි නම් මිනිස්සු කෙලින්ම සැකිල්ල එල්ලනවනේ ගෙවල් වල. කවදාකවත් අපි දැකලා නැහැ සැකිල්ල විතරක් එල්ලලා තියෙනවා කිසිම ගෙදරක. සැකිල්ල එයින් එහාට කිසිම සැරසිල්ලක් නොකර ලී වලින් හෝ බටපතුරු වලින් හෝ ඉරටු වලින් හෝ යම් කිසි දෙයකින් සකස් කරගත සැකිල්ල පින්වත් මිනිස්සු එල්ලුවේ නැත්තේ සැකිල්ල ලස්සන නැති නිසා. සැකිල්ල උඩින් සවුකොළ අලවනකොට මිනිස්සුන්ට කවදාකවත් හිතෙන්නේ අයියෝ ලස්සන වැහුණා කියලා. යමක් ලස්සන දෙයක් උඩින් වහනකොට ලස්සන වැහුවා කියලා දුක් වෙනවා.
හැබැයි සැකිල්ල උඩින් සවුකොළ අලවනකොට ලස්සන වැහුණා කියලා සතුටු වෙන්නේ නැහැ. කැත වැහුණා කියලා තමයි සතුටු වෙන්නේ. එහෙනම් අපි සැකිල්ල කැතයි කියලා පිළිගන්නවා. ඔබ ගලපලා බලන්න. වෙසක් කූඩුවේ සැකිල්ල ඔබ වෙසක් කූඩුව හදනකොටම ඔබට ගලපගෙන බලතැකේ මේ සැකිල්ල වගේ අපේ ශරීරයේ සැකිල්ලක් තියෙනවා. ඔන්න කායානුපස්සනාවට හිත නමන හැටි. පින්වත්නි මේ වෙසක් කූඩුවේ සැකිල්ල වගේම මේ කයේ සැකිල්ල දිහා බලමින් ඔබ බලන්න ඒ වෙසක් කූඩුවේ සැකිල්ල වගේ අපි තුල තියෙන ඇට සැකිල්ල. දැන් මේ ඇට සැකිල්ලයි වෙසක් කූඩුවේ සැකිල්ලයි දෙකම කැතයිනේ. ඒ නිසානේ මිනිස්සු ඇට සැකිල්ල පිටින් ඉන්නෙත් නැත්තේ. ඒතකොට දැන් ඔය ඇට සැකිලි ඔක්කොම ගත්තාම නිකන් එක වගේ. වෙසක් කූඩුවේ සැකිලිත් ඒ වගේ. අපි හිතුවොත් අටපට්ටම් ගත්තොත් හැම අටපට්ටමකම සැකිල්ල එක වගේනේ. සැකිලි ටික එක වගේ. එතකොට සැකිලි ටික එක වගේ වුණාට ටිකක් ප්‍රමාණ වලින් වෙනස්, සයිස් වලින් වෙනස්. ඒ වගේ අපේ ශරීරෙත් පින්වත්නි ඇට සැකිලි එක වගේ වුණාට ඇට සැකිලි වල ප්‍රමාණ වලින් ටිකක් වෙනස්. දැන් කොහමද මේ සැකිල්ලේ කැත වහන සවුකොළ ඇලෙව්වා. ඒ වගේම ඇට සැකිල්ලෙත් කැත වහන සම්කොළ අලවනවා. සමෙන් වැහුවා. සමෙන් වැහුවා කියලා කියන ඇට සැකිල්ල හරියට වෙසක් කූඩුව අපි සවුකොළ වලින් වැහුවා වගේ. ඊළඟට මොකද්ද වෙන්නේ? සවුකොළ ටිකෙන් සැකිල්ලේ කැත වැහුවට තාම නිකන් මදි. මදි නිසා තමයි අපි රැලි දැම්මේ පින්වත්නි. රැලි ටික දැම්මේ නැත්තම් නිකන් මදි. ආන් ඒ වගේ හැමෙන් වැහුවට මේ සැකිල්ල මදි. ඒ නිසා ඇඳුම් ඇඳුව රැලි දැම්ම වගේ. මේ ඇඳුනුත් තනිකර රැලි ඇඳුම් ඇඳුවට පස්සේ කූඩුවේ රැලි දැම්ම වගේ. ඔය කියන ගමම ඔබට මේ කාරණාවත් මතක් කරනවා. සාමාන්‍යයෙන් අටපට්ටමකට අඟලක අඟල් භාගයක රැලි දැම්මොත් එහෙම ඒක ලස්සනයිද කැතයිද ඔබට හිතෙන්නේ. එතකොට ඒකට දිගට රැලි දැම්මම තමයි පින්වත්නි කූඩුව ලස්සනට තියෙන්නේ. මේ ශරීර කූඩුවෙත් ඇටසැකිල්ල සහිත මේ ශරීර කූඩුවෙත් අපි ඇඳුම් අන්දනවා වගේ රැලි දානවා නම් ඒකත් අඟලට අඟල් භාගයට නැතුව ටිකක් දිගට ඇඳම තමයි ලස්සන. වෙසක් කූඩුවටත් රැලි දිගට දැම්මම ලස්සනයි වගේ. ඒ වගේ පින්වත්නි මේ රැලි ටික දාලා වෙසක් කූඩුවේ ලස්සන හැදුවට තාමත් නිකන් මදි. ඊට පස්සේ මල් කපලා තරු කපලා පාට කඩ සවුකොළ කෑලි තව එකතු කරලා කැටයන් දානවා. කැටයන් ටික දැම්මා වගේ මේ ශරීරෙත් හැමෙන් වහලා ඇඳුම් ඇඳුවට තාම මදි. කැටයන් දානවා. කන් වලට කැටයන් දානවා. අත් වලට කැටයන් දානවා. බෙල්ලට කැටයන් දානවා. ඇඟිලි වලට කැටයන් දානවා. හරියට වෙසක් කූඩුවේ මේකේ දැන් දෙකම කැටයන් දාපු කූඩු දෙකක් වගේ. කායානුපස්සනාවෙන් ඔබ විමසලා බලන්න වෙසක් කූඩුවත් එක්ක තනිකර දැන් එහෙනම් මේ දෙකම එක වගේ. දැන් ඒකත් ලස්සනයි මේකත් ලස්සනයි දෙකම ලස්සනයි. හැබැයි පින්වත්නි මේ ලස්සන වෙසක් කූඩුව ඊට පස්සේ තියෙන ආදීනවයක්. මේ ලස්සන ශරීර කූඩුවෙත් තියෙන ලොකු ආදීනවයක්. මොකද්ද ආදීනවේ? ඔය ලස්සන වෙසක් කූඩුව අවුවට ටිකක් අහු වුණාට ගොඩක් අහුවට අහු වෙන්න බෑ. ගොඩක් අවුවේ තිබ්බ ගමන් පාට පිච්චෙන වෙසක් කූඩුවේ. මේ ශරීර කූඩුවත් ඒ වගේ. ගොඩක් අහුවට අහු වෙච්ච ගමන් පාට පිච්චෙනවා. ඊට පස්සේ වෙසක් කූඩුව වැස්සට අහු වෙච්ච ගමන් දිය වෙනවා. මේ ශරීර කූඩුවත් වැස්සට අහු වෙච්ච ගමන් ලෙඩ වෙලා සොටු පෙරෙන්න ගන්නවා දිය වෙනවා. ඒ වගේ පින්වත්නි මේ දෙකම අවුවට අහු වෙන්නත් බෑ වැස්සට අහු වෙන්නත් බෑ. ආදීනෝ පිරීලා පරිස්සම් කරන්න වෙනවා. වෙසක් කූඩුවේ නියපොත්තක් යනුනත් ඇල්පෙනෙත්තක් යනුනත් ඉරෙනවා හීරෙනවා හිල් වෙනවා. මේ ශරීරෙත් ඒ වගේ ඇල්පෙනෙත්තක් යනුනත් නියපොත්තකින් හීරුණත් ඇති මේවා හීරෙනවා ඇනෙනවා හිල් වෙනවා. කූඩු දෙකම එක වගේ හිල් වෙනවා ඇනෙනවා දෙකම පරිස්සම් කරන්න ඕනේ. ඇල්පෙනෙත්තකින්වත් ඇනෙන්න නොදී. ඒ තරමට පරිස්සම් කරගෙන කොච්චර රැක ගන්න උත්සාහ කරත් රකින්න අමාරුයි වගේ මේ ශරීරෙත් ඒ වගේම ආදීනව පිරීලා. ඔබට වෙසක් කූඩුවත් එක ගලප බලන්න. හැබැයි කොච්චර පරිස්සම් කරන වෙසක් කූඩුණත් කවදා හරි දවසක පින්වත්නි අපිට තේරෙනවා අවසානයේ නැවත සැකිල්ල බවටමපත් වෙනවා. මේ ශරීරෙත් ඒ වගේ අර වෙසක් කූඩුවේ සවුකොළ ඉරිලා ගිහිල්ලා සැකිල්ල බවටපත් වුණා වගේ මේකෙත් සම්මස් විනාශ වෙලා ගිහිල්ලා නැවත සැකිල්ලක් බවටපත් වෙනවා. එතකොට පින්වත්නි සැකිලි දෙකමත් විනාශ වෙලා යනවා. වෙසක් කූඩුවේ සැකිල්ලත් කවදා හරි විනාශ වෙනවා. ඔයත් පුංචි කාලේ ඉඳලා හදපු වෙසක් කූඩු දැන් කොච්චර අවසන්ද? ඒවා ඒ කූඩුවත් ඒ සැකිලිවත් දැන් හොයන්න නැහැ. ඒ වගේ මේ ශරීර කූඩු වලත් සැකිල්ලත් විනාශ වෙලා යනවා. ඇට සැකිල්ලත්. පින්වත්නි සමහර වෙලාවට ඇතැම් කූඩු අපි පුච්චලා දානවා අලු බවට පත් කරනවා. ඒ වගේ මේ ශරීර කූඩු සමහරලාට පුච්චලා අලු බවට පත් කරනවා. එහෙමත් නැත්තම් මේක සම්පූර්ණ එක පොඩි පට්ටම් වෙනවා. වෙසක් කූඩුවේ සැකිල්ල අර තියෙන සවුකොළ රැලි සියල්ල පිටින් පොඩි පට්ටම් වෙනවා.
ඒ වගේ රියානතුරු වගේ දෙයකින් මේ ශරීරයේ උනත් පින්වත්නි සම්මස් එක්කම ඇටසැකිල්ල පොඩි පට්ටම් වෙන අවස්ථා තියෙනවා. මොන විදියෙන් හරි අවසානයේ අවසන් වෙන විදිහත් එකයි. ඉතින් එහෙම බලනකොට මේ වෙසක් කූඩුව ඔබට ඇහැට පේනකොට අද දවස තුළ දැන් දවස් ගාණක් යනකම් ඔබට කඩේකට ගියත් පාරේ ගියත් හැම තැනම වෙසක් කූඩු පේනවා. ඔබට ඔය හැම තැනදීම මේ කියපු වචනේ හරි මතක් වුණොත් පින්වත්නි ඔබ නොහිතුවට ඔබ තුළ කුසල් සිතුවිලි උපද්දලා මේ දේශනාව ඔබට ඒ වගේ කුසල් සිතුවිලි උපද්දන්න මහා කල්යාණ මිත්‍රයෙක් බවට මේ දිදුල රූපවාහිනියෙන් කරපු උතුම් සදහම් සේවාව ඔබට උපකාරී වුණා කියලා කියන පින්වත්නි ඔබ අද වෙසක් පුන් පොහොය දවසේ භාවනා අරමුණකින් කායගත සතියෙන් වාසය කරයි. සමහර ස්වාමීන් වහන්සේලාට ගහක කොළයක් ඉදිච්ච එක දැකලත් රහත් වෙන්න පුළුවන් වුණා. සමහර භික්ෂුණීන් වහන්සේලාට මේ පාසෝදපු වතුර ටික පොළවේ නොපෙනී යනවා දකිද්දි පොළවට උරා ගන්නවා දකිද්දි රහත් වෙන්න පුළුවන් වුණා. ඉතින් එහෙමනම් පින්වත්නි ඔබට මේ වෙසක් කූඩුව දැකලා සෝවාන්වත් වෙන්න බැරි වෙන එකක් නැහැ. හරියට අවබෝධයෙන් සිහියෙන් විමසුවොත් ඔබ ඒ තුලම සතිය උපද්දගෙන සිහිය උපද්දගෙන අර ප්‍රඥාව කියන ආලෝකය ඇති කරගන්නවා. ඒ ආලෝකය ඇති වෙනකොට පින්වත්නි අනවබෝධ කියන අඳුර නැති වෙනවා. අඳුර නැති වෙනකොට එහෙනම් තණ්හාව නැති වෙලා දුක නැති වෙනවා. චතුරාර්ය සත්‍යම ඔබට අවබෝධ කරගන්න පුළුවන්. මේ උතුම් වෙසක් පුන් පොහොය දවසේ ආශිර්වාද කරන ඔබ හැම දිනාටම කරන සියලු ආමිස පූජා සමග ප්‍රතිපත්ති පූජාත් සිදු කරමින් ඔබ හැම දිනෙකටම මේ චතුරාර්ය සත්‍ය අදවන් දවසක මගේ ශාස්ත්‍රුන් වහන්සේ අවබෝධ කළා නේද කියලා හිත සතුටු වෙන්න පුළුවන්. සත්‍ය ඥානය ඇති කරගත්තා වූ අදවන් දවසක සත්‍ය ඥානය උපද්දාගත්තා වූ මාගේ බුදුරජාණන් වහන්සේට নমස්කාරය වේවා කියලා සාදු කියන්නේ. අදවන් දවසක කෘත්‍ය ඥානෙ උපද්දගත්තා වූ මාගේ ශාස්ත්‍රුන් වහන්සේට নমස්කාරය වේවා කියලා සාදු කියන්න. අදවන් දවසක කෘතඥානෙ උපද්දගත්තා වූ මාගේ ශාස්ත්‍රුන් වහන්සේට নমස්කාරය වේවා කියලා සාදු කියන්න. අද වගේ දවසක ඒ ත්‍රිපරිවට්ට ආකාරයෙන් ඒ පරිවර්ත තුنين චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු මාගේ ශාස්ත්‍රුන් වහන්සේට নমස්කාරය වේවා. අද වගේ දවසක ආකාර 12කින් ඔබට මේ කියා දුන ආකාරයේ මේ පරිවර්ත තුන චතුරාර්ය සත්‍ය හතරට වැඩි කරාම 3 අරක් 4 12යි කියලා කිව්වා. ඔය 12 ආකාරයෙන්ම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තු අදවන් දවසක ඒ උතුම් අවබෝධي උපද්දගෙන ආලෝකේ පහල කරගත්තු ආලෝක උදපාදි කියලා කිව්ව. ඒ ආලෝකේ උපද්දගත්ත මාගේ ශාස්ත්‍රුන් වහන්සේට নমස්කාරය වේවා කියලා සාදු කියන්නේ. අද දවසේ පින්වත්නි ඔබ හැම දිනාටම මේ රැස් කරගත්ත පින අප්‍රමාදී වෙමින් ආර්ය සත්‍ය අවබෝධය කරා යන්නට ඒකාන්තයෙන්ම හේතු වේවා කියලා මේ උතුම් වෙසක් පුන් පොහොය දවසේ අපි සෙත් පතමින් ආශිර්වාද කරනවා. ඔබ හැම දිනාටම අද දවස අවබෝධයෙන්ම ගත කරන්නට මේ දේශනාවත් හේතු වේවා. ඔබ හැම දිනාටම මේ දේශනාවෙන් රැස් වෙච්ච පිනත් මෙලොව හිතසුව පිණිස සහ පරලොව සුගතිය පිණිස ආර්ය සත්‍ය අවබෝධයේ පිණිසම හේතු වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සද්ධාති.